Harus dia nampak dengan ini hasil dalam IBAN මේ අපි කලින් දවසක database එක කරා කීප දිනක් ක්ලාස් එකට සම්බන්ධ වුණා. හැබැයි ඒක මම group එකට දැම්මේ නෑ. ඒක ටිකක් අර මට හිතුණා නිකන් පිළිවෙලක් මදි වගේ කියලා. ඒ නිසා මේ group එකට දැම්මේ නෑ. අද මුලින් ඉඳන් ටක් ගාලා කරමු ඈ. හරි. එදා හිටපු කට්ටිය ප්‍රශ්න කරගන්න එපා. ඉක්මනට අපි කරගෙන යමු. right. එහෙනම් දැන් අපි හැමෝම මාතෘකාව දන්නා මොකද්ද? Unit 8 database. ඒ කියන්නේ මේකට දාලා මාතෘකාවක් තියෙනවා ටිකක් සුපුරුදු ආකාරයෙන් දීර්ඝව. නමුත් අපි KTM එකට කියන්නේ මොකක්ද කියලාද? database පාඩම කියලා. හරිද? right. එතකොට ඔන්න අපි මාතෘකාවක් කියවලම ගමුකෝ මේ. මොකද කියන්නේ? දත්ත කාර්යක්ෂම හා ඵලදායී ලෙස කළමනාකරණය කිරීම සඳහා දත්ත සමුදාය පද්ධති සැලසුම් කර සංවර්ධනය කරයි. උදේ මාතෘකාවේ මූලික අරමුණ තමයි මොකද්ද? දත්ත කාර්යක්ෂම හා ඵලදායී ලෙස කළමනාකරණය කිරීම. ඒකට අපි ඔකට තමයි කෙටියෙන් කියන්නේ දත්ත කළමනාකරණය කියලා. ඒක තව ඉස්සරහට යනකොට අපි කතා කරන්නේ මොකක්ද කියලාද? දත්ත සමුදා කළමනාකරණය කියලා. ඒතර සමුදා කියන වචනේ එන්නේ ඇයි? දත්ත ගොඩක් නිසා. ඒතර එහෙමනම් මොකද කියන්න තියෙන්නේ? දත්ත කාර්යක්ෂම හා ඵලදායී ලෙස කළමනාකරණය කිරීම සඳහා දත්ත සමුදාය පද්ධති සැලසුම් කර සංවර්ධනය කරයි. දැන් මේ මාතෘකාවට සාපේක්ෂව මම ගිය සුමානෙත් කිව්වා නැත්නම් කලින් දවසේ කිව්වා හොඳට අහගන්න. කෙටියෙන් මම පැහැදිලි කිරීම කරන්න ගිය සුමානට අදාළව කතා කරපු ටික. right. දැන් අපි දන්නවනේ පුතේ මෙහෙම පරිගණක ආශ්‍රිතව නොයෙක් ක්‍රියාකාරකම් කරනවානේ. පරිගණක ආශ්‍රිතව නොයෙක් ක්‍රියාකාරකම් කරනවා. ඔය කරන ක්‍රියාකාරකම් අතරින් සිදු කරන වැදගත්ම ක්‍රියාකාරකමක් තමයි මොකද්ද? දත්ත කළමනාකරණය. right. වැදගත්ම ක්‍රියාකාරකම තමයි දත්ත කළමනාකරණය. ඒ කියන්නේ ඊටා විශාල දත්ත ප්‍රමාණයක් විධිමත්ව ගබඩා කරලා තියාගෙන ඒවා අවශ්‍ය ආකාරයට හැසිරවීම. ඒකට අපි කියනවා දත්ත කළමනාකරණය කියලා. නැත්නම් දත්ත සමුදා කළමනාකරණය කියලා. පැහැදිලිද? right. ඔය වැඩේ කරන ආයතන ඕන තරම් අපිට නම් කරන්න පුළුවන්. උදාහරණ ගත්තොත් එහෙම සියලුම වාණිජ බැංකු පරිගණක තාක්ෂණයේ භාවිතයෙන් ක්‍රියාත්මක නැත්නම් ICT භාවිත කරන සියලුම වාණිජ බැංකු ඊගාවට රක්ෂණ ආයතන විශ්වවිද්‍යාල අධ්‍යාපන ආයතන ඊගාවට මේ අති බහුතරයක් වෙළඳසැල් සුපර් මාකට් කියන එක මූලිකයි. ඒ හැර යම් ප්‍රමාණයකට හෝ මහා පරිමාණ හෝ වෙළඳ කටයුතු සිදු කරන මොනවද වෙළඳ ව්‍යාපාරික ආයතන. එහෙම ගත්තාම කීනොකී අති බහුතරයක් ස්ථානවල මේ කියන දත්ත සමුදා කළමනාකරණය කරනවා. එහෙනම් උදේ මේකේ පොයින්ට් එක මේකයි. පරිගණක ආශ්‍රිත දත්ත කළමනාකරණය කියලා කියන්නේ අත්‍යවශ්‍ය ක්‍රියාවලිය. ඒක මම නැවත නැවත කියන්න උත්සාහ කරන්නේ නැහැ දැන් හරි. ඔය අත්‍යවශ්‍ය ක්‍රියාවලිය සිදු කරගන්න නම් right පරිගණකය තුල දත්ත ඊටා විධිමත්ව නැත්නම් ක්‍රමානුකූලව ගබඩා කරලා තියාගන්න ඕන. right. මොකද කිව්වේ? පරිගණක භාවිතයෙන් සිදු කරන ක්‍රියාකාරකම් අතර ඊටා වැදගත් ප්‍රබල අත්‍යවශ්‍ය ක්‍රියාකාරකමක් තමයි මොකද්ද? දත්ත සමුදා නැත්නම් දත්ත කළමනාකරණය. right. ඔය කියන විදිහට දත්ත කළමනාකරණය කරන්න නම් right. ඔය කියන විදිහට දත්ත කළමනාකරණය කරන්න නම් මොකද්ද වෙන්න ඕනේ? ඒ දත්ත ඊටා විධිමත්ව right කළමනාකරණය කරන්න විධිමත්ව ගබඩා කරලා තියාගන්න ඕන. කළමනාකරණය කරන්න නම් විධිමත්ව ගබඩා කරලා තියාගන්න ඕන. අන්න එහෙම දත්ත ගබඩා කරන්න පාවිච්චි කරන අවයවයට තමයි අපි මොකක් කියන්නේද? database කියලා කියන්නේ. ඔන්න ඕක නිර්මාණය කිරීම ගැන තමයි මේ සමස්ත පාඩම පුරා අපි කතා කරන්නේ. හරි? එක දෙයයි මොකද්ද? දත්ත සමුදාවක් නිර්මාණය කිරීම. ඒකෙදි අපි ඉස්සෙල්ලාම දත්ත සමුදාවක් කියන්නේ මොකක්ද කියලා අඳුර ගන්නවා. දත්ත සමුදා වර්ග ගැන අඳුර ගන්නවා. දත්ත සමුදා වල ලක්ෂණ ගැන අඳුර ගන්නවා. හරි. ඊට පස්සේ දත්ත සමුදා නිර්මාණය සහ ඒවායේ භාවිතය ගැන කතා කරනවා. right. එහෙනම් නෝට් එකට එන්න. බලන්න අටේ එක මාතෘකාව තියෙනවා. right. කට්ටියට ඇහෙනවනේ හොඳට? ගැටලුවක් නැහැ නේ? ඇහෙනවා පේනව නේද?
කතා කරන්න නැහැ නේ ඉතින් නේද? ඈ? හා? ගැටලුවක් නැහැ නේද? රයිට්. ඔව් එහෙනවලු හරි. හරි බලන්න එනම්. අට ඒක මාතෘකාව බලන්න පුතේ. දත්තවල සහ තොරතුරු වල මූලික කරුණු සහ දත්ත සමුදායවල අවශ්‍යතාව හදාරයි. මොකද කියන්නේ? දත්තවල සහ තොරතුරු වල මූලික කරුණු සහ දත්ත සමුදායවල අවශ්‍යතාව හදාරයි. එතකොට ඉස්සෙල්ලාම පොඩ්ඩක් අපි ගන්න කාරණා ටිකක් කතා කරලා තිනවා. එතනින් අපි යමු සබ්ජෙක්ට් එක ඇතුළට. මොකද්ද කියන්නේ? දත්ත යනු තොරතුරු නිර්මාණය සඳහා අත්‍යවශ්‍ය වන අමුද්‍රව්‍ය වේ. එතකොට ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනි දත්ත කළමනාකරණය කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ අවසානයේ අවශ්‍ය කරන තොරතුරු නිර්මාණය කර ගැනීම. මම නැවත නැවත කියන්න ඕනේ නේ. පොඩ්ඩක් ඒක මතක් කරලා දිනම් මොකද්ද? දත්ත යනු තොරතුරු නිර්මාණය සඳහා අත්‍යවශ්‍ය වන අමුද්‍රව්‍ය වේ. විෂයක ලකුණු, භාණ්ඩයක බර, භාණ්ඩයක නම, භාණ්ඩයක මිල, භාණ්ඩ වර්ගය, භාණ්ඩ අංකය මේ ඔක්කොම නේද? දත්ත. පාසලක සිටින ගුරුවරුන් සංඛ්‍යාව ආදිය අපට නිතර හමුවන දත්ත කිහිපයකි. එසේම එදිනදා ජීවිතයේදී අපට නිතර මතකෙහි රැඳෙන දත්ත සමූහයක් ඇත. උදාහරණ ලෙස නම, උපන්දිනය, ලිපිනය, අධ්‍යාපන සුසුකම් ආදිය දැක්විය හැකිය. දැන් මේ සියල්ලම දත්ත. ඔය දත්ත අතරින් නිතර අපේ මතකයේ රැඳෙන දත්ත යම් ප්‍රමාණයක් තියෙනවා. නමුත් දත්ත කළමනාකරණයේදී ඔන්න මාතෘකාවට ප්‍රවේශ වෙනවා. නමුත් දත්ත කළමනාකරණයේදී විශාල දත්ත ප්‍රමාණයක් එකවර මතක තබා ගැනීම අපහසු කාර්යයකි. ඒක පුතේ ඔයාලට තේරෙනවන්නේ. දත්ත කළමනාකරණය කරනකොට ලොකු දත්ත ප්‍රමාණයක්, විශාල දත්ත ප්‍රමාණයක් එක සැරේ මතක තියාගෙන කළමනාකරණය කරන එක පහසු නෑ. right? ඉතින් උදාහරණ Facebook වැනි සමාජ ජාලයක සියලු සමාජිකයන්ගේ දත්ත තියෙනවා බිලියන ගාණක්. දැන් නම් බිලියන නෙමෙයි ට්‍රිලියන් ගාණකට ළඟා වෙලා ඇති. සුපිරි වෙළඳසැලක පවතින සියලුම භාණ්ඩවල මිල ගණන්. ඒතර Facebook වල තියෙන දත්ත එකතුවට සාපේක්ෂව සුපිරි වෙළඳසැලක තියෙන දත්ත එකතුව කියන්නේ කුඩායි. ඇත්තටම Facebook වල තියෙන දත්ත කියලා කියන්නේ මහා දත්තනේ. හැබැයි සුපිරි වෙළඳසැලක තියෙන දත්ත මහා දත්ත ගණයට වැටෙන්නේ නැහැ. නමුත් එතනත් දත්ත ලොකු ප්‍රමාණයක් තියෙනවා. විශ්වවිද්‍යාලයක සියලු සිසුන්ගේ දත්ත ආගිය දැක්විය හැකියි. දැන් මෙතන මම උදාහරණ දාලා තියෙන්නේ ඉතා විශාල මහා පරිමාණයේ දත්ත එකතුන් සහ සාමාන්‍ය ප්‍රමාණයේ දත්ත එකතුන් සියල්ල මම උදාහරණ වලට දාලා තියෙනවා. මේ එක උදාහරණයකට යටත්වත් පුතේ දත්ත මතක තියාගෙන කළමනාකරණය කරන්න බෑ. දැන් විශ්වවිද්‍යාලයක ඉන්න උපකුලපතිවරයෙකුට වෙන්න පුළුවන්. නැත්නම් පීඨයක ඉන්න පීඨාධිපතිවරයෙකුට වෙන්න පුළුවන් නේ. මේ ඒ ෆැකල්ටි එකේ ඉන්න නැත්නම් ඒ මුළු විශ්වවිද්‍යාලේ ඉන්න ළමයින්ගේ විස්තර ටික දත්ත ටික මතක තියාගෙන මෙහෙවන්න පුළුවන්. එහෙම මෙහෙවන්න බෑ. අපි දන්නවනේ. ඉස්කෝලේක විදුහල්පතිවරයෙකුට හෝ විදුහල්පතිවරියකට ඉස්කෝලේ ඉන්න සියලු ළමයින්ගේ දත්ත මතක තියාගෙන මෙහෙවන්න පුළුවන්. එහෙම කරන්න බෑ. අපි දැන් හොඳටම දන්නවා. හරි. එබැවින් ඔන්න අපේ අවසාන නිගමනය. එබැවින් ඊටා විශාල දත්ත ප්‍රමාණයක් සංවිධානාත්මකව ගබඩා කර තැබීම සඳහා දත්ත සමුදායන් භාවිතා කරයි. මොකද කියන්නේ? ඊටා විශාල දත්ත ප්‍රමාණයක් සංවිධානාත්මකව ගබඩා කරලා තියාගන්න පාවිච්චි කරනවලු මොනවද? දත්ත සමුදායන්. right. දැන් ඔන්න පළවෙනි කාරණේ අවසන්. කාට හරි තියනවද මොකුත් මේ සම්බන්ධ ප්‍රශ්නයක්? නේ උදේ නිශ්ශබ්ද නම් ඉන්න එපා. ප්‍රශ්නයක් තියෙනවා නම් කියන කාට හරි? මට නම් කී අහන්න බෑ තේරුම් නැහැ නේද? එහෙම අහන්න ඕනේ අවස්ථාවක් නෙමෙයි අපි ඉන්නේ. ක්ලියර් සර්. උදාහරණ කියනවා. උදාහරණද උදාහරණේ සිත්මි. ක්ලියර් සර් කොහොමද? හරි අපි යමු. ඒ ෆීඩ්බැක් එක හරි වැදගත් පුතේ. රයිට්. එහෙනම් අවශ්‍යතාවය දැන් පැහැදිලිනේ. එහෙනම් අපි දැන් බලමු දත්ත සමුදායක් යනු කුමක්ද කියන එක. හැබැයි ඊට කලින් සුපුරුදු විදිහට මට එනවා ප්‍රශ්නයක්. මොකක්ද ඒ? දැන් හොඳට අහගන්න. යම් ප්‍රමාණයක් හෝ ඉතා විශාල ප්‍රමාණයක් හෝ වන දත්ත right කළමනාකරණය කිරීම සඳහා
ඒ දත්ත ගබඩා කරන්න ඕනි කියලා කිව්වා ඊටා විධිමත්ව. අන්න එහෙම විධිමත්ව දත්ත ගබඩා කරන්න පාවිච්චි කරන්න පුළුවන් අවයවයක් තමයි කියලා කිව්වා ඩේටාබේස් එකක් කියලා කියන්නේ. එහෙමනේ අපි කිව්වේ. දැන් මගේ ප්‍රශ්නේ මේකයි. දත්ත කළමනාකරණය කිරීම සඳහා එම දත්ත ගබඩා කරන්න පුළුවන් දත්ත සමුදාවක විතරක්මද? ඒ සඳහා වෙනත් ස්ථාන අවයවයන් නැද්ද? මේ ප්‍රශ්න ඔයගලන්ට දැනෙන්න ඕනේ ඈ. අපේ මාතෘකාව මේ වෙලාවේ ඩේටාබේස් බව ඇත්ත. හැබැයි ඩේටාබේස් ඇරුණාම දත්ත ගබඩා කරන්න වෙනත් සුදුසු අවයවයන් නැද්ද? කොහොම කියන්න බෑ. ඉන්දුෂි වෙන්නද නේ? හරි තියනවා කියලා කියනවා නදුන් චේතිය තියනවා කියලා කියනවා right. මට උදාහරණ කියන්න පුතේ. දත්ත කළමනාකරණය කිරීම සඳහා දත්ත සමුදායන් හැර දත්ත ගබඩා කිරීමට සුදුසු අවයවයන් ස්ථාන තියනවාද? උත්තර දෙකක් වෙලා තියෙනවා නදුන්ගෙන් සහ ඉදුෂිගෙන් තියනවා කියලා. කියන්න බෑ. උදාහරණයක් කියන්න පුතේ. Excel ඉදුෂි කියන Excel right බොහොම හොඳයි. නදුන් කියන්න බෑ. මොකද්ද? ඔව් වෙලා යනවනේ. ඔව්. ඔය ඉදුෂි කිව්වේ හරියට හරි. අපිට Excel වල අපි කියන්නේ work book නිර්මාණය කරනවා කියලා Excel work book එකක් දත්ත එහෙම ගබඩා කරන්න පුළුවන්. හරි? දැන් අපි Word document එකක් ගන්නකො. Word document එකක් ඇතුලේ අපිට දත්ත ගබඩා කරන්න පුළුවන්. හැබැයි පුතේ Word document එකක් ඇතුලේ දත්ත ගබඩා කරොත් ඒ දත්ත කළමනාකරණය කරන්න බෑ. ගබඩා කරලා තියාගන්න පුළුවන්. ගබඩා කරපුවා print කරන්න පුළුවන් ඉච්චරයි. හැබැයි ගබඩා කිරීමේදී ලැබෙන පහසුකම් ලොකු ප්‍රමාණයක් නැති වෙනවා. හරි ඒ නිසා වදන් සැකසුම් මෘදුපාංග නැත්නම් word processing software කියලා කියන්නේ දත්ත ගබඩා කිරීමට සුදුසු අවයවයන් නිර්මාණය කරන මෘදුකාංග නෙමෙයි මෘදුකාංගයක් නෙමෙයි. ඒව පාවිච්චි කරන්නේ documents වලට. හැබැයි Excel පාවිච්චි කරන්නේ documents වලට තමයි. හැබැයි Excel භාවිතයෙන් ගොඩනගන workbook එකක workbook එක ඇතුළේ තමයි worksheet තියෙන්නේ. workbook එකක දත්ත ගබඩා කරොත් පුතේ ඒ දත්ත කළමනාකරණය කරන්න පුළුවන්. ඒ හින්දා දුෂ්‍ය කිව්ව එක හරියටම හරි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මොකක්ද? Excel workbook එකක දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරනවට වඩා දත්ත සමුදාව database එකක දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කිරීම පුතේ ඉතා ප්‍රබලව කරන්න පුළුවන්. ඒ නිසා හොඳට තේරුම් ගන්න මොකද්ද? මෙන්න මේ වාක්‍ය database ගැන කතා කරන්න කලින්. මොකද්ද වාක්‍ය? දත්ත කළමනාකරණය කිරීමේ අරමුණින් දත්ත ගබඩා කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ සඳහා සුදුසුම අවයවය තමයි මොකක්ද? database. ඒ සඳහා සුදුසුම අවයවය තමයි database. එහෙනම් ඔය අපි අර ඉස්සෙල්ලා කතා කරපු සියලුම ආයතනවල දත්ත කළමනාකරණය කරන සියලුම ආයතනවල ඔය කියන විදිහේ database තියෙනවා. ඇති. දැන් එන ඉස්සරහට යමු. බලන්න මාතෘකාව දිනනවා දත්ත සමුදායක් යනු කුමක්ද? මොකක්ද කියන්නේ? දත්ත සමුදායක් යනු ව්‍යුහගත ආකාරයක. එහෙම නැත්නම් සංවිධානාත්මකව ව්‍යුහගත ආකාරයකට කියලා කියන්නේ structured manner කියන එක කියන්නේ ක්‍රමානුකූල ක්‍රමයකට. එහෙම නැත්නම් සංවිධානාත්මකව පවතින දත්ත තොරතුරු සමූහයකි. අර අපි කලින් දවස්වල කතා කරා වගේම මෙතනදී කියන්න දෙන්නේ මොකද්ද? හරි. දැන් අපි දත්ත sannivedanaya කියලා කිව්වට මාතෘකාවේ නිතර මේ ගැන අපි කතා කරාට sannivedanaya කරන දේවල් අතර තියෙනවා මොන තොරතුරුත් තියෙනවා. උපදේශුත් තියෙනවා. හරිද? ඒ sannivedanaya.
මෙතනදී දත්ත සමුදාව කියලා කිව්වට ඒ ගබඩා කරන දේවල් අතරේ දත්ත වගේම තොරතුරුත් තියෙනවා. පැහැදිලිද? උපදේශ නම් මේකට අදාළ වෙන්නේ නැහැ. තොරතුරුත් තියෙනවා. පැහැදිලිද? රයිට්. ඒ නිසා දත්ත සමුදාවක් කියලා කියන්නේ අපිට කිව්වේ මොකද්ද? ව්‍යුහගත ආකාරයකට එහෙම නැත්නම් ඊටා සංවිධානාත්මකව ගබඩා කරලා තියෙන දත්ත තොරතුරු එකතුවක් කියලා. මෙය සම්ප්‍රදානුකූල ක්‍රම භාවිතයෙන් සහ පරිගණක තාක්ෂණයේ භාවිතයෙන් ගොඩනගා කළමනාකරණය කළ හැකියි. මේකෙන් දත්ත සමුදාය අපිට පුළුවන් කොහොමද සාම්ප්‍රදායික ක්‍රම මැනුවල් ක්‍රම භාවිතයෙන් ගොඩනගන්න. ඒ කියන්නේ පොතක් කොලයක් අරගෙන අපිට වගුවක් වගේ දෙයක් නිර්මාණය කරලා ඒක තුල දත්ත ඇතුළත් කරලා නැත්නම් ලියලා අපිට දත්ත එකතුවක් හදාගන්න පුළුවන්. ඒ තමයි සාම්ප්‍රදායික ක්‍රමය. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි මේ මාතෘකාව කතා කරන්න හදනවා වගේ පරිගණක භාවිතයෙන් දත්ත සමුදායක් නිර්මාණය කරන්න. හරි? මේ සම්ප්‍රදානුකූල ක්‍රම භාවිතයෙන් සහ පරිගණක තාක්ෂණයේ භාවිතයෙන් ගොඩනගා කළමනාකරණය කළ හැකිය. නමුත් සම්ප්‍රදානුකූල ක්‍රමයේදී කාලය, ශ්‍රමය, භෞතික ඉඩ ප්‍රමාණය වැනි දෑ වැඩි වශයෙන් වැය වන අතර පරිගණකගත කළමනාකරණයේදී ඉහත දැක් වූ අඩුපාඩු අවම කරගත හැකි අතර වඩාත් නිවැරදි ආකාරයට එම කටයුතු කළ හැකිව ඇත. අපි දන්නවා බොහෝ ක්‍රියාකාරකම් විශේෂම ආයතනික ක්‍රියාකාරකම් සාම්ප්‍රදායිකව නැත්නම් හස්තියව මැනුවල් කරනවට වඩා පරිගණක තාක්ෂණික භාවිතයෙන් කරපුවාම මේ සෑහෙන ඵලදායීතාවයක් ලබා ගන්න පුළුවන්. මේ ඵලදායීතාවය ඇතුළේ තියෙන මොකද්ද? හරි. ඵලදායීතාවය ඇතුළේ තියෙන මොකද්ද? කාර්යක්ෂමතාවය, නේ? ඊගාවට නිරෝධතාවය, විශ්වාසනීයත්වය, ක්‍රමානුකූල බව, ඒ ඔක්කොම ටික තියෙනවා. හරි. නදුන් කියන මොකද්ද? අද JIT exam එකෙත් දත්ත සමුදායක් කියන්නේ මොකද්ද කියලා අහලා තිබ්බා. මේක නම් ඉන් කරා. කවන්නේ හරි. හරි. රයිට්. ඒ පේපර් එක ගැන කතා නොකර මම ඉස්සරහට ගියේ මේ වෙලාව යන හින්දා අපි ඉස්සරහට ඉගෙන කතා කරමුකෝ. නමුත් රයිට් එක කිව්වා පරිගණකගත කළමනාකරණයේදී ඉහත දැක් වූ අඩුපාඩු අවම කරගත හැකි අතර වඩාත් නිවැරදි ආකාරයට එම කටයුතු කළ හැකිව ඇත. එහෙනම් අපිට දැන් තර්කයක් නැහැ. මොකද දත්ත සමුදායක් නිර්මාණය කරලා කළමනාකරණය කරනකොට මේ පරිගණකගත ක්‍රමය තමයි වඩාත් සුදුසු. රයිට්. ඊට පස්සේ තියෙනවා මාතෘකාවක් දත්ත සමුදාය කළමනාකරණ පද්ධති. Database Management Systems. කෙටින් කියනවා DBMS කියලා. Database Management Systems මොනවද? DBMS. Database Management Systems. Right. අදාළ යන්නේ එදත් අපි ඔලිව්වා කමන්නේ. ලියන්නකො. ලියන්න. දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් යනු දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් යනු දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් යනු යෙදුම් මෘදුකාංග වර්ගයකි. ඒ කියන්නේ ඇප්ලිකේෂන් software දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් යනු යෙදුම් මෘදුකාංග වර්ගයකි. right. රුල කරින් නැතුව අලුත් පෙළයකට එන්න. ලියන අලුත් පෙළයක මෙම මෘදුකාංග වර්ගයේ භාවිතයෙන් දත්ත සමුදාවක් නැත්නම් සමුදායක් කියලා කියනවා. මෙම මෘදුකාංග වර්ගයේ භාවිතයෙන් දත්ත සමුදායක් නිර්මාණය කිරීම මෙන්ම එම දත්ත සමුදාව කළමනාකරණය කිරීමද
සිදු කළ හැක. එම දත්ත සමුදාව කළමනාකරණය කිරීමද සිදු කළ හැක. එම දත්ත සමුදාව කළමනාකරණය කිරීමද සිදු කළ හැක. right. එතකොට database management system එකක් නැත්නම් දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් කියන්නේ මොකද්ද? දත්ත සමුදාවක් නිර්මාණය කරන්න සහ ඒ නිර්මාණය කරපු දත්ත සමුදාව කළමනාකරණය කිරීමේ හැකියාවක් සහිත මෘදුකාංගයක්. මොන මෘදුකාංගයක්ද? යෙදු මෘදුකාංගයක් application software එකක්. ඔක අපි පළවෙනි පාඩමෙන් කතා කරලා තියෙනවා. එන්න පුතේ අලුත් පෙළයකට ලියන්න රූල කරන්න එපා. අතීතයේ සිට මෙවැනි දත්ත සමුදා කළමනාකරණ මෘදුකාංග කිහිපයක් නැත්නම් ගණනාවක් කිව්වත් කමක් නැහැ. කිහිපයක් මෘදුකාංග ගණනාවක් නැත්නම් කිහිපයක් විවිධ හැකියාවන් සහිතව නිර්මාණය කර ඇති අතර ඒවා භාවිතයෙන් විවිධ ලක්ෂණ සහිත දත්ත සමුදාවන් නැත්නම් සමුදායන් විවිධ ලක්ෂණ සහිත දත්ත සමුදායන් නිර්මාණය කිරීමට හැකි වී ඇත. right. නිර්මාණය කිරීමට හැකි වී ඇත. හරි. මොකද්ද කියන්න තියෙන්නේ? දැන් එතන මේ නෝට් එකේ කියනවා මොකද්ද? දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් කියලා කියන්නේ යෙදු මෘදුකාංගයක්. right. ඒ මෘදුකාංගයේ භාවිතයෙන් කරන්න පුළුවන් වැඩේ තමයි මොකද්ද? දත්ත සමුදාවක් නිර්මාණය කිරීම සහ ඒ නිර්මාණය කරපු දත්ත සමුදාව කළමනාකරණය කිරීම. එතකොට අතීතයෙන් නම් බලපුවාම පුතේ ඔය කියන ආකාරයේ දත්ත සමුදා කළමනාකරණ පද්ධති මෘදුකාංග කිහිපයක් නිර්මාණය කරලා තියෙනවා. ඒ මෘදුකාංග භාවිතයෙන් නිර්මාණය කරන දත්ත සමුදාවන් වල ලක්ෂණ විවිධාකාර වෙලා තියෙනවා. දැන් එහෙනම් මෙතනින් පස්සේ අපි කරන්න හදන්නේ ඔය කියන දත්ත සමුදාවන් ටික හදාගන්න. ඒ කියන්නේ මෙහෙමයි. දැන් අපි උදාහරණ ගත්තොත් එහෙම 70 ගණන් වල අග හරිය නැත්නම් 80 ගණන් වල මුල හරිය නිර්මාණය වෙච්ච දත්ත සමුදා කළමනාකරණ පද්ධති මෘදුකාංගයක් තමයි මේ T-base 3+ කියලා කියන්නේ. ඔයගොල්ලෝ නම් සර්ච් කරලා බලලා මේ ගැන අරුම හදාගන්න පුළුවන්. දැන් භාවිතයෙන් අයින් වෙලා දශක දෙකකටත් වැඩි. අවුරුදු 20ක් විතර වෙනවා. ඉස්සරහට වැඩි. එහා සමකාලීන තව එකක් තමයි Fox base. තව එකක් තමයි Fox Pro. තව එකක් තමයි Clipper. මේ ඔක්කොම DOS මෙහෙයුම් පද්ධතිය මූලික කරන් නිර්මාණය කරනවා. පැහැදිලිද? DOS මෙහෙයුම් පද්ධතිය මූලික කරන් නිර්මාණය කරපු දත්ත සමුදා කළමනාකරණ පද්ධති මෘදුකාංග. right. එතකොට මේ මෘදුකාංග වල තිබුණා මොකද විශේෂ හැකියාවක්. ඒ හැකියාව තමයි මේ මෘදුකාංග භාවිතයෙන් දත්ත සමුදාව නිර්මාණය කරන්නත් පුළුවන්. ඒ නිර්මාණය කරපු දත්ත සමුදාව කළමනාකරණය කරන්න, පාලනය කරන්න ප්‍රෝග්‍රෑම් නිර්මාණයක් මේකෙන්ම කරන්න පුළුවන්. ඒක හරි විශේෂයි. ඒ කියන්නේ D-base වලින් දත්ත සමුදාව හදලා D-base වලින්ම පුළුවන් වකනද ඒ දත්ත සමුදාව පාලනය කරන්න ක්‍රමලේඛ නිර්මාණය කරන්න. එතකොට මේ තුනෙම පුළුවන්. මගේ පැත්තෙන් ගත්තොත් එහෙම right මට වාසනාවක් ලැබුණා
මේ කියන හතරම ගෙන්න ගන්න. 90 දශකයේ මුල 80 ගණන් වල තමයි මේක ප්‍රබලව තිබුණේ. 90 ගණන් වල මුල වෙනකොටත් මේක ප්‍රබලව පාවිච්චි කරා. හැබැයි 95න් වගේ පහු වෙනකොට Windows වල ආගමනයත් එක්ක මේවා නැති වෙලා ගියා. හරිනේ. එතකොට මේ තියෙන්නේ පැරණිම දත්ත සමුදා කල්පනා කරන බුදුබාංග කීපයක්. ඒක මම නෝට් එකේ දීලත් නැහැ. නෝට් එකේ දීලා තියෙන අලුත් ඒවා ටික. බලන්න. නෝට් එකේ එතන අර උඩ පින්තූරයක් තියෙන්නේ. නේ? ඒ පින්තූරේ වම් පැත්තේ තියෙනවා රේ අකුර දාලා software එක මොකද්ද? Access. Microsoft Access. ඊගාට MySQL, Oracle, හරි SQL Server, IBM DB2 මේ ඔක්කොම මොනවද? නවීන දත්ත සමුදා කල්පනා කරන මෘදුකාංග. එතකොට මේ මෘදුකාංග සතුව තියෙන උදේ අසීමිත හැකියාවන් ටිකක්. හැබැයි මේවා තිබිච්ච හැකියාවන් සීමිතයි. හැබැයි මේ නවීන මෘදුකාංග වල නොතිබිච්ච පහසුකමක් මේවා තිබුණා. ඒ තමයි මොකද්ද? දත්ත සමුදාව නිර්මාණය කිරීමට අමතරව ඒ දත්ත සමුදාව පාලනය කරන්න ක්‍රමලේඛ නිර්මාණය කිරීමේ හැකියාවකුත් තිබුණා. රයිට්? පැහැදිලිද? රයිට්. ඒව ගැන පස්සේ කතා කරමු. හරි. මේක පොඩ්ඩක් මාක් කරගන්න නෝට් එකෙන් පැත්තක ගිහින්. එතන පුළුවන් නේ පුතේ අර උදාහරණ දාගන්න මේ. නේ. මෙතනම මෙතනම ඉස්සරහ තියෙනවනේ. මේක දාගන්න. හරි. අපි ඉස්සරහට යමු. දැන් එනම් බලමු දත්ත සමුදා වර්ග ටික. එතකොට දත්ත සමුදා කළමනා කරන මෘදුකාංග විවිධයි. ඔය කියන විවිධ මෘදුකාංග භාවිතයෙන් හදන දත්ත සමුදාවන් වල ලක්ෂණ විවිධයි. ඒක තමයි කියන්න හදන්නේ. රයිට්? බලන්න මේ කියන මාතෘකාව පරිගණකගත දත්ත සමුදාය පද්ධති. Computerized database systems. මොකක්ද කියන්නේ? පරිගණකගත ක්‍රමයේදී දත්ත සමුදාය ආකාර කිහිපයක් ඇත. පරිගණකගත ක්‍රමයේදී දත්ත සමුදාය ආකාර කිහිපයක් තියෙනවා. පහත දැක්වෙන ලෙස ඒවා වර්ග කර දැක්විය හැකිය. මෙන්න මේ විදිහට එක පෙන්වන්න පුළුවන්. කොහොමද? 1. පළවෙනි එක පැතලි ගොනු ආකෘතිය. පළවෙනි දත්ත සමුදා ආකෘතිය තමයි පැතලි ගොනු ආකෘතිය. 2. දූරක ආකෘතිය. 3. ජාල ආකෘතිය. 4. සම්බන්ධක ආකෘතිය. 5. වස්තු නැඹුරු ආකෘතිය. 6. වස්තු සම්බන්ධක ආකෘතිය. ආකෘති 6ක් තියෙනවා. හරි? right. පළවෙනි එක පැතලි ගොනු ආකෘතිය, 2 දූරක ආකෘතිය, 3 ජාල ආකෘතිය, 4 සම්බන්ධක ආකෘතිය, 5 වස්තු නැඹුරු ආකෘතිය, 6 වස්තු සම්බන්ධක ආකෘතිය. ආකෘති 6. right. අපි යමු පළවෙනි එකට. බලමු පළවෙනි දත්ත සමුදාය ආකෘතිය තමයි පැතලි ගොනු ආකෘතිය නැත්නම් flat file model කියලා කියන්නේ. flat file model. මොකද බලන්න මේකේ තේරුම බොහෝම සරලයි. මොකද කියන්නේ? මෙහිදී දත්ත පද්ධතිය තනි වගුවක් වටා සංවිධානය වී පවතින අතර සම්පූර්ණ දත්ත පාදකයේ දත්ත එක වගුවක ගබඩා කරයි. මොකද කියන්නේ? මෙහිදී දත්ත පද්ධතිය තනි වගුවක් වටා සංවිධානය වී පවතින අතර සම්පූර්ණ දත්ත පාදකයේ දත්ත එක වගුවක නැත්නම් එක් වගුවක ගබඩා. හරි? ඒ කියන්නේ මොකද? ඔය පැතලි ගොනු නැත්නම් ෆ්ලැට් ෆයිල් කියන එකේ තේරුම තමයි දත්ත සමුදාව තුළ ගබඩා කරන සියලුම දත්ත ගබඩා වෙන්නේ එක වගුවක. එතකොට ඇත්තටම දත්ත සමුදාව කියන්නේ මොකේද? වගුවට. දැන් ෆ්ලැට් ෆයිල් වල තියෙන්නේ එක වගුවයි. ඒක තමයි දත්ත සමුදාව. ඔන්න උදාහරණ තියෙනවා තියෙන්නේ. ෆ්ලැට් ෆයිල් one table කියලා. ඒ තියෙන්නේ. ඔන්න වගුවක් තියෙනවා. වගුවක් නම් පුතේ අනිවාර්යෙන් තියෙන තීරු සහ පේලිනේ. නේ? එතකොට patient ID රෝගියෙක්, name එක තියෙනවා, date of birth තියෙනවා, gender, doctor ID, doctor, room. තීරු කිහිපයක් තියෙනවා, තීරු නම් කරලා තියෙනවා. අපි සාමාන්‍ය දත්ත සමුදා කල්පනා කරන දේවල් කියනවා ශ්‍රේෂ්ඨ කියලා. ඒ ලෙවලට අදාළ අපි වචන පාවිච්චි කරමු ඉස්සරහදී. ඊගාවට දත්ත තියෙනවා. දත්ත පේලි විදිහට තියෙන්නේ. එතකොට පේලි එකට අපි කියනවා රෙකෝඩ් එකක් කියලා. ඒක ගැන ඉස්සරහදී කතා කරමු. එතකොට මොකක්ද කියන්නේ තියෙන්නේ? පැතලි ගොනු ආකෘතියේ ස්වභාවය තමයි සියලුම දත්ත එක වගුවක ගබඩා කරන්න වෙන්නේ. හරි? right. එතකොට මෙන්න මේ කිව්ව සියලු දත්ත සමුදා කල්පනා කරන මෘදුකාංග භාවිතයෙන් නිර්මාණය කරන්න පුළුවන් මේ flat file database. පැහැදිලිද? හරි. දැන් ඕගොල්ලෝ නිකමට හිතන්නකෝ මෙහෙම අපි හිතමු
කම්පැනි එකක් තියෙනවා සමගි සමගි එන්ටර්ප්‍රයිසස්. හරි මෙහෙම කම්පැනි එකක් තියෙනවා. දැන් මේ කම්පැනි එකට ඕනි ඒ ආයතනයේ වැඩ කරන සේවකීන්ගේ දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරන්න. ඒ කියන්නේ එම්ප්ලොයිස් ලගේ data, employee data. ඒ වගේම ආයතනයත් එක්ක ගනුදෙනු කරන ගනුදෙනුකරුවන්ගේ දත්ත ගබඩා කරලා තියාගෙන මෙහෙවන්න අවශ්‍යයි. ඒ කියන්නේ customer data. ඒ වගේම මේගොල්ලෝ භාණ්ඩ නිෂ්පාදනය කරන ආයතනයක් කියලා අපි හිතමු. ඒගොල්ලන්ගේ තියෙනවා production නිෂ්පාදන දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරන්න අවශ්‍යයි. හරි ඊගාවට භාණ්ඩ වගේම අමුද්‍රව්‍ය ඒගොල්ලෝ සතුව තියෙනවා ස්ටොක් එක. ස්ටොක් data ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරන්න අවශ්‍යයි. ඊගාවට කස්ටමර්ස්ලා විසින් මේ ආයතනයෙන් භාණ්ඩ ඕඩර් කරනවා. අනුන් දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරන්න අවශ්‍යයි. ඊගාවට මේ භාණ්ඩ ගනුදෙනුකරුවන්ට විකුණනවා sales data. දැන් තේරෙනවද? ඒක ඔය ආදි වශයෙන් ඉතින් ආයතනයට ගැලපෙන විවිධ දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කිරීමේ අවශ්‍යතාවයක් මේ ආයතනයට තියෙනවා කියලා හිතන්න. right. දැන් ඔයගොල්ලෝ හිතන්නේ නම් මේ විදිහේ අවශ්‍යතාවයක් ඉටු කරගන්න මේ software වලින් පුළුවන්. ඇයි දැන් මේ කියන මෘදුකාංග තරමේ මේ කියන දත්ත සමුදා කළමනා කරන මෘදුකාංග භාවිතයෙන් ගොඩනගන්නේ flat file database කියලා කිව්වා. දැන් අපි note එකේ කිව්වා flat file database එකේ ස්වභාවය තමයි කිව්වා මොකද්ද? flat file database එකේ ස්වභාවය තමයි කිව්වා මොකද්ද? සියලු දත්ත ගබඩා වෙන්නේ එක වගුවක කියලා කිව්වා. දැන් ඔයගොල්ලෝ හිතන්නේ නම් සමගි එන්ටර්ප්‍රයිසස් කියන ආයතනයට අවශ්‍යයි ඒ ආයතනයේ සතුව තියෙන මෙන්න මේ දත්ත ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරන්න. හරි එතකොට ඒ ආයතනයේ සේවකයෝ ඉන්නවා කියලා හිතන්නකෝ 1000ක්. ඒතර ඒ සේවකයෝ 1000 data ටික තියෙන්න ඕනි වෙනවා. ගණනකරුවෝ ඉන්න පුළුවන් ඒත් විශාල ප්‍රමාණයක්. ඒගොල්ලන්ගේ දත්ත ටික තියෙන්න ඕනි වෙනවා. මේවා වෙන වෙනම ගබඩා කරන්න ඕනේ. වෙන වෙනම ගබඩා කරලා එකට සම්බන්ධ කරලා තමයි මෙහෙවන්නේ. එතකොට ෆ්ලැට් ෆයිල් ක්‍රමයේදී එහෙම වෙන වෙනම ගබඩා කරන්න තැනක් නැහැ. ඒ එක වගුවක් නෙක්ක කොහොමද? හරි. දැන් නවීන ක්‍රමේ නම් අවුලක් නැහැ මොකද්ද? එකම දත්ත සමුදාව ඇතුලේ මේ නම් වලින් වගු හදලා ඒ වගු තුල දත්ත ගබඩා කරන්න පුළුවන්. නවීන ක්‍රමේ. පැරණි ක්‍රමේදී ඒක කරන්න බෑ. හරි. ඒතර පැරණි ක්‍රමේදී ඔයාලට තේරෙනවා දත්ත සමුදා කළමනාකරණය ඉතා දුෂ්කර වෙලා තිබුණා. ඒක තමයි මම නෝට් එක ලියන්න හදන්නේ. ඊට කලින් ආකාශ් සර් කියලා දාලා තියෙන මොකද කාරණේ? සර් මේ පාඩමේ ඇයි සර් එනවා නේද? එනවා මට එනවා හොඳට එනවා. සර් මේ පාඩමේ මේ දත්ත කළමනාකරණය ගැන කතා කරන්නේ කළමනාකරණය ගැන කතා කරන්නේ. දත්ත කළමනාකරණයයි දත්ත සමුදාවයි කියලා දෙකක් ගැන කතා කරන්නේ ඇයි කියන ප්‍රශ්න දෙකට තියෙන්නේ. නෑ. හ්ම්. ඒ කියන්නේ දැන් දත්ත තොරතුරු බෝඩ පරිවර්තනය කරනවානේ. ඔව්. එතකොට ඊට කලින් කළමනාකරණය කරන්නේ. නෑ පුතේ මෙහෙමයි. දත්ත අර දැන් අපි පළවෙනි පාඩමේ කතා කරනවානේ මොකද්ද? දත්ත ජීවන චක්‍රයේ දත්ත සැකසුම් ජීවන චක්‍රය කියලා දෙකක් මතකද? දත්ත ජීවන චක්‍රයේදී අපි කතා කරනවානේ පියවර 3ක්. right දත්ත සැකසුම් ජීවන චක්‍රයේ පියවර 6ක් කතා කරනවා. ඒතකොට ඒ කතා කරන්නේ පුතේ සාමාන්‍ය තත්වයේ සරල දේවල් ටිකක්. හරිද? ඒ කියන්නේ ඒ කාරණා දැන් දත්ත ජීවන චක්‍රයේදී නම් කතා කරන්නේ අතර මොකද්ද? ඔව් දත්ත ටිකක් එකතු කරගෙන එතනක් දත්ත කළමනාකරණය කියලා තියෙනවා. ඒ දත්ත කළමනාකරණය මේ දත්ත කළමනාකරණය කියලා කියන්නේ දෙකක්. ආකාශ වගේම අනිත් අයත් මේක හොඳට අහගන්න. දැන් පළවෙනි පාඩමේ පුතේ අපි දත්ත ජීවන චක්‍රය කියලා එකක් කතා කරනවා. පළවෙනි පාඩමේ තුන්වෙනි ටියුට් එකේ. ඒකේ අපි කියන්නේ මොකද්ද? හරි. ඒකේ පළවෙනි පියවර මොකද්ද? දත්ත නිර්මාණය කිරීම, දෙක දත්ත කළමනාකරණය කිරීම, තුන අභාවිත දත්ත ඉවත් කිරීම. ඒතර දත්ත නිර්මාණය කිරීම කියලා කියන්නේ
යම්කිසි ආයතනයක් නම් ඒ ආයතනයට අවශ්‍ය කරන දත්ත ටික ආයතනයේ සපය ගන්නවා. කිසියම් ක්‍රම වලට සපය ගන්නවා. හරි. ඒකට කියනවා දත්ත නිර්මාණය කරනවා කියලා. හරි. ඒ සපයගත්ත දත්ත අතරින් ආයතනයේට වඩාත් වැදගත් කරන දත්ත ටික වෙන් කිරීම තමයි දත්ත කළමනාකරණය කියන්නේ. එතනදී ඊට පස්සේ අභාවිත දත්ත ඉවත් කරනවා කියලා කියන්නේ භාවිතයට ගන්න සුදුසු නැති දත්ත ටික අයින් කරනවා. ඔක මම ඔයාලට උදාහරණයක් කිව්වා ඒ දවස්වලම හරියට නිකන් මොකක් වගේද? හරියට නිකන් අපි හිතමු දැන් V කියන එක කොටලා සහල් බවට පත් කරගන්නවා. අන්න දත්ත නිර්මාණ. ඊගාට මේ සහල් නේ පොළනවා, ඇහිදිනවා, ගරනවා ඒ දින දත්ත කළමනාකරණය. ඊට පස්සේ මොකද වෙන්නේ? හොඳ සහල් ටික බත් බවට පත් කරන්න පාවිච්චි කරනවා. අනිත් ටික විසි කරනවා. හරි? මේ අද කතා කරන මාතෘකාව එච්චර සරල එකක් නෙමෙයි ඈ. හරි? ආකාශ අහගන්න දැන් අද මේ අපි කතා කරන දත්ත කළමනාකරණය කියලා කියන්නේ සාමාන්‍ය සමාජයේ හොඳම උදාහරණයක් ගන්නකෝ බැංකුවක් වගේ ආයතනයක් ගත්තාම අපි හැමෝම දන්නවා හරි ගනුදෙනුකරුවන්ගේ දත්ත ගබඩා කරලා තියාගෙන අපි සිදු කරන හැම ගනුදෙනුවකටම අදාළව ඒ දත්ත ඒගොල්ලෝ මෙහෙයව රයිට් කොච්චර සංකීර්ණද කියලා හිතන්න ඔය ක්‍රියාවලිය ඊගවට ඕගොල්ලොන්ට තව සමීප උදාහරණයක් තමයි ඕගොල්ලෝ පාවිච්චි කරන ෆෝන් ලයින් එක ගැන හිතන්න ඒක කාඩ් කනෙක්ෂන් එකක් නම් වඩාත් හොඳයි වෙන එකක් නම් ඒත් ප්‍රශ්නයක් නැහැ කාඩ් කනෙක්ෂන් එකක් නම් වඩාත් හොඳයි දැන් ඕගොල්ලෝ රුපියල් 100ක් රීලෝඩ් කරා කියලා හිතන්නකෝ රුපියල් 100ක් ෆෝන් එකට රීලෝඩ් කරනවා එතකොට ඔයගොල්ලන්ගේ ගිණුමේ ටෝටල් එක 100යි ඊට පස්සේ ඔයගොල්ලෝ ෆෝන් එක පාවිච්චි කරන්න ඒ කියන්නේ කතා කරන්න මොකද වෙන්නේ හා අනිත් පැත්තෙන් data පාවිච්චි කරන්න මොකද වෙන්නේ අර පාවිච්චි කරන ප්‍රමාණයට අනුව මුදල අඩු වෙවි යන මේ දත්ත කළමනා හරි දැන් ඕගොල්ලෝ හිතන්න ආයතනයක් විදිහට අපි ඩයලොග් එකේ ආයතනයක් ගත්තොත් ඒගොල්ලන්ගේ ෆෝන් කනෙක්ෂන්ස් තියෙනවා උතේ ලංකාව පුරා මිලියන ගාණක් ඔය අපි හිතමුකෝ කෝටියක් කියලා මිලියන 10යි කෝටියක් කනෙක්ෂන්ස් තියෙනවා කියලා හිතන්නකෝ ඔය කෝටියෙන් අපි හිතමු ෆෝන් ලයින් ලක්ෂ 30ක් රීලෝඩ් කියලා හිතන්නකෝ ලක්ෂ 30ක් හරි එතකොට ලක්ෂ 30ක් රීලෝඩ් දවසේ පැය 24 ඇතුළත ඔය ලක්ෂ 30න් කීයක් භාවිත වෙනවද නැද්ද? සමහර ලක්ෂ 30ම පාවිච්චි කරනවා. ඇති නැත්නම් ලක්ෂ 25ක් කියලා හිතමුකෝ. ලක්ෂ 25ක් පාවිච්චි කරනවා. හරි. එතකොට එකම ෆෝන් ලයින් එක දවසට 5-6 පාර පාවිච්චි කරන්න වෙන්න පුළුවන්. එතන පුතේ ඔය ලක්ෂ 30 මම මේ කිව්වේ රීලෝඩ් කරන මේ කනෙක්ෂන්ස් ටික ඈ. හරි ලක්ෂ 30ක් ගණන් මම උපකල්පනය කරා. එතකොට එක ෆෝන් එකක් 3 පාරක් පාවිච්චි කරොත් එහෙම ලක්ෂ 30 වතුනක් කියලා කියන දේ 90ක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ හිතන්නේ නේනම් ඒ ෆෝන් මූලික කරන් කොච්චර ගනුදෙනු සිදු වෙනවද? ඒ සිදුවෙන හැම ගනුදෙනුවම මොකද වෙන්නේ? පරිගණකයක් විසින් පාලනය කරලා අදාළ පුජ්‍යලයා කතා කරන කාලයට අනුව මොකද කරන්න ඕනේ? එයාගේ බැලන්ස් එකෙන් අඩු කරලා ඉතුරු ගාන මේ ඔක්කොම වෙන්නේ ඔටෝමැටිකලි. ඔන්න දත්ත කළමනා. පැහැදිලිද? එතකොට දැන් අපේ ගිණුමක් තියෙනවා නම් බැංකුවක අපි කඩේට ගිහිල්ලා බඩු අරගෙන කාඩ් එකෙන් ගෙවනවා. ඔන්න එතකොට අපේ බැලන්ස් එක හැදෙනවා. ඒ කියන්නේ අඩු වෙනවා. ෂෙඩ් එකට ගිහිල්ලා තෙල් ගහලා කාඩ් එකෙන් ගෙවනවා. ඊගාවට අපි ATM එකෙන් සල්ලිත් ගන්නවා. නේ? හෝටල් එකට ගිහලා කාලා කාඩ් එකෙන් ගෙවනවා. දැන් හිතන්න. නේ? පත්තිගාසුන කාඩ් එක ගන්න බෑනේ නේ. දැන් පැහැදිලිද ආකාශ? අන්න ඒවා තමයි දත්ත කළමනාකරණය කියලා මෙතන කතා කරන්නේ. එහෙම නැතුව අර පළවෙනි පාඩමේ කතා කරපු එක නෙවෙයි ඈ. ආකාශ උත්තර දෙන්න. හරි. කාර්ය පැහැදිලිද? ඔව්. right. හරි. එතකොට ඔය කියන කළමනාකරණය කරන්න නම් පුතේ දැන් ඔය මම කියාගෙන ආපු කළමනාකරණය කරන්න නම් ඊටා විධිමත්ව දත්ත ගබඩා කරලා තියාගන්න ඕනේ. right? ඔය කියන විදිහේ සංකීර්ණ දත්ත කළමනාකරණයක් කරන්න නම් ඊටා විධිමත්ව දත්ත ටික ගබඩා කරලා තියාගන්න ඕනේ. හරිද? ඔය කියන විදිහට විධිමත්ව දත්ත ගබඩා කරලා තියාගන්න තමයි database කියන අවයවය නිර්මාණය කරන්නේ. database එක කියන්නේ ෆයිල් එකක්. පින්තූරයක් වීඩියෝ එකක් වගේ ෆයිල් එකක්. ඒ ෆයිල් එකේ තියෙන විශේෂත්වය තමයි මොකද්ද? ඒ ෆයිල් එකට පුළුවන් ඉතා විධිමත්ව දත්ත ගබඩා කරලා තියාගන්න. දැන් මේ මොහොතේ අපි කතා කරන්නේ දැන් එහෙනම් මොකද්ද? අතීතයේ ඉඳන් නිර්මාණය කරපු එවැනි දත්ත සමුදා ෆයිල්ස් නැත්නම් databases ගැන. ඒකේ පළවෙනි එක තමයි අපි කතා කරේ පැතලි ගුණ ආකෘතිය. ඒ කියන්නේ මොකද්ද? තනි වගුවක් වටා දත්ත ඒකරාශී වෙලා තිබිච්ච දත්ත සමුදා ආකෘතිය.
මම කිව්වා ඒක ඒ කාලේ ඉතින් ඒක විතරයි තිබුණේ. ඒ නිසා ඒක තමයි සුපිරි. ඒක හැදෙන්නේ. නේ 70 ගණන් වල 80 ගණන් වල 90 ගණන් වල මුල හරිය වෙනකොට දත්ත සමුදා කළමනාකරණයේදී භාවිත කරන්න තිබිච්ච දත්ත සමුදා ආකාරය තමයි ෆ්ලැට් ෆයිල්. ඒ හින්දා ඒ දවස්වල ඒකේ දුර්වලතා ගැන කතා කරන්නේ න්‍යායිකව. හැබැයි අද தත්ත්වයේ අද ඉතා ප්‍රබල දත්ත සමුදාව නිර්මාණය කරන්න පුළුවන් හැකියාවක් ලැබිලා තියෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? අද ෆ්ලැට් ෆයිල් කියන එක කතා කරන්නේ දුර්වල ආකෘතියක් විදිහට. right. නෝට් එක ලියාගමු. ඊට පස්සේ තවත් ප්‍රශ්න මොනවද තියෙනවා නම් අහන්න. ලියන්න මෙහෙම. හිස්තැනේ ෆැට් ෆයිල් යටතේ මෙම ආකෘතිය පරිගණකගත දත්ත සමුදා කළමනාකරණය මෙම ආකෘතිය පරිගණකගත දත්ත සමුදා කළමනාකරණය ආරම්භ කළ පරිගණකගත දත්ත සමුදා කළමනාකරණය ආරම්භ කළ මුල් කාලයේදී භාවිතා කළ දත්ත සමුදා ආකෘතියකි. මුල් කාලයේදී භාවිතා කළ දත්ත සමුදා ආකෘතියකි. right. ඒකටම ලියන්න. මෙහි විවිධ දුර්වලතා පැවති අතර විශේෂයෙන්ම දුර්වලතා පැවති අතර කියලා කමාවක් දාලා විශේෂයෙන්ම අනවශ්‍ය ලෙස දත්ත අනුපිටපත් වීම අනුපිටපත් වෙනවා කියලා කියන්නේ එකම දත්ත නැවත ඇතුල් වෙනවා. අනුපිටපත් වීම ප්‍රබලම දුර්වලතාවයක් විය. අනවශ්‍ය ලෙස දත්ත අනුපිටපත් වීම ප්‍රබලම දුර්වලතාවයක් විය. right. ඒක මොකද? එම දුර්වලතාවය දත්ත කළමනාකරණයට ඉතා අහිතකර විය. එසේම අනවශ්‍ය ලෙස දත්ත සමුදාය විශාල වීමද සිදුවිය. right. එතකොට පැදලිගුණ ආකෘතිය කියලා කියන්නේ මොකද්ද? පැරණිම දත්ත සමුදාය ආකෘතිය. හරි. ඒ ආකෘතියේ තිබිච්ච ප්‍රබලම දුර්වලතාවය තමයි මොකද්ද? සියලුම දත්ත
එක වගුවක් වටා විතරක් ඒක රාශි වෙලා පැවතීම නිසා ඒ කියන්නේ මුළු ඩේටාබේස් එක කියන්නේ එක වගුවක්. හරි. මේ වගේ විවිධාකාරයේ දත්ත ගබඩා කිරීමේ හැකියාවක් තිබුණේ නැහැ. රයිට්. ඒ වගේම දත්ත එකම දත්ත නැවත නැවත තැන්පත් වීම ප්‍රබලව සිද්ධ වුණා. එතකොට ඒක දත්ත කළමනාකරණයට ලොකු හානියක්, ගැටලුවක් සහ අනවශ්‍ය ලෙස දත්ත සමුදාව විශාල වුණා. ඔන්න ඔක තමයි පැතලිගොනු ආකෘතිය සම්බන්ධව කියන්න තියෙන්නේ. හරි. ඇත්තටම ඔයගලන්ට පුතේ මේ පැතලිගොනු ආකෘතිය වේවා, ඊගාවට කතා කරන ආකෘති වේවා, ඒව ගැන හොඳ අයිඩියා එකක් එන්නේ මේකේ තව පොඩ්ඩක් ඉස්සරහට ගියාම. දැන් ඔයගලන්ට තේරෙයි දැනට ඔයගලන්ට එච්චර දැනෙන්නේ නැති වෙන්න පුළුවන්. මේ අනවශ්‍ය ලෙස දත්ත අණු පිටපත් වෙනවා කියලා කියන්නේ මොකක්ද? කොහොමද ඒක වෙන්නේ? ඒ සම්බන්ධ ප්‍රශ්න ඇති ඔයගලන්ට. ඒව ප්‍රශ්නයක් කරගන්න එපා. හරි? ඒවා ඉස්සරහට අපි නියම ආකෘතියක් යටතේ කතා කරන් යනකොට තේරුම් ගන්න පුළුවන් වෙනවා. රයිට්. ඔව්. අර දැන් ඉස්සර මේ database software වල program එක හදන්න පුළුවන් කිව්වනේ. ඔව්. මුල් ඒකට දැන් ඒවයි ඒ කියන්නේ වෙනම හදන්න ඕනේද programming language ඔව් දැන් ඒවට දැන් ඇත්තටම මේ ඒක හොඳයි අහපු එක. මම ටික ඉස්සරහදී කතා කරන්න හිටියේ. මම ගිය සුමානේ පොඩ්ඩක් ඔක පැහැදිලි කරා. දැන් කියලා කියන්නේ දැන් අවුරුදු 15ක 20ක වගේ නම් පුතේ දියුණු පරිගණක භාෂා තියෙනවනේ ගොඩක් දියුණු ඒවා. හරි එහෙනම් දැන් දත්ත සමුදා කළමනාකරන මෘදුකාංග භාවිතයෙන් කරන්නේ දත්ත සමුදාව හදන එක. විධිමත්ව ක්‍රමානුකූලව නැත්නම් අපි වචන පාවිච්චි කරමු මෙහෙම ඉතා දියුණු ආකාරයට දත්ත සමුදාව හදන එක තමයි දත්ත සමුදා කළමනාකරන මෘදුකාංගයකින් කරන්නේ. හරිද? එතකොට මෙන්න මේ වගේ. අපි දැන් මේක අහමුකෝ. right එතකොට දත්ත සමුදා කළමනාකරන මෘදුකාංගයක් පාවිච්චි කරලා මොකද කරන්නේ? ඉතා දියුණු ආකාරයට database එක නිර්මාණය කරනවා. මේ තියෙන්නේ database. හරිද? right database එක කියන අවයවයට එදා වුණා අද වුණා කවද? දැන් database එක කියන අවයවයට හැමදාම කරන්න පුළුවන් මේ එක වැඩයි. ඒ වැඩේ තමයි දත්ත ගබඩා කරලා තියාගන්න. වෙන මුකුත් කරන්න බෑ. මොකද database එකක් කියලා කියන්නේ උපදේශ ටිකක් නෙමෙයි. දත්ත තොරතුරු එකතු වෙනවා. හරි ඒකේ තියෙන විශේෂත්වය තමයි ඉතා විධිමත් දත්ත තොරතුරු ටික ගබඩා කරලා තියාගන්න. සහ ඒ දත්ත අතර වර්තමාන සම්බන්ධතාව ගන්න පුළුවන්. අපේ රිලේෂන්ෂිප්ස් කියන්නේ. හරි එතකොට ඔන්න database එක තියෙනවා මේකේ තමයි දත්ත තියෙන්නේ. right ඊට පස්සේ මේකට දත්ත ඇතුළත් කරන්න සහ මේකේ තියෙන දත්ත අරගෙන ඒ දත්ත මෙහෙවන්න කළමනාකරණය කරන්න හදන්න ඕනේ මොනවද? වෙනම මෘදුකාංග. ඒ වගේම අපි programs කියන්නේ. ඒ කියන්නේ මේ software එකක් හදන්න ඕනේ. ඔයාලා ප්‍රශ්න හරි වැදගත් ඈ. එතකොට මේ software එක හරහා තමයි මේ database එකට දත්ත ගන්නෙ. මේ database එකෙන් දත්ත අරගෙන නැවත කළමනාකරණය කරන්නේ. දැන් තේරුම් ගන්න. හරි එතකොට මෙන්න මේ database එක හදන්න තමයි පාවිච්චි කරන්නේ මොකක්ද? DBMS එක. database management system එකක් නැත්නම් දත්ත සමුදා කළමනාකරන මෘදුකාංග. දැන් අපි හැමෝම දන්නවා පුතේ මේවා හදන්න මොනවද ඕනේ? programming languages. ඒක අපි කියනවා පරිගණක භාෂා. නේද? එතකොට පරිගණක භාෂාව භාවිත කරලා programs නිර්මාණය කරනවා. ඒ programs එකතුව තමයි අපි කියන්නේ software එක කියලා. right? ඒ software එක හරහා තමයි මේ database එක manage කරන්නේ, කළමනාකරණය කරන්නේ. හරිද? ඊට පස්සේ මෙන්න මේ සමස්තය කියනවා මොකක්ද කියලාද? system එක. ආයතනික system එකක්. දැන් බැංකුවක භාවිත කරන එකක් නම් ඒකට කියනවා මොකද? banking system. සුපර්මාකට් එක පාවිච්චි කරනවා නම් කියන සුපර්මාකට් සිස්ටම් එක. හරි ඊගාවට කොහෙද ලයිබ්‍රරි එක නැත්නම් පුස්තකාලයක් වගේ දෙයක් පාවිච්චි කරන එකක් නම් ඒකට කියනවා ලයිබ්‍රරි සිස්ටම් එක. මේ ස්කෝලයක් වගේ එකක් පාවිච්චි කරන එකක් නම් කියනවා ස්කූල් මැනේජ්මන්ට් සිස්ටම් එක.
දැන් තේරෙනවද කියන්නේ? හරි. නැත්නම් hospital system එක. පැහැදිලි? හරි. එතකොට දැන් විශ්වවිද්‍යාලයක් වගේ එකක ළමයින්ට ඒක හරහා තමන්ගේ පාඨමාලා කටයුතු කරන්න පුළුවන්. ඒ හින්දා ඒකට කියනවා LMS එකක්. يعني learning management system එක. දැන් තේරෙනවද? right. කවුද ප්‍රශ්න අහුවේ පුතේ? ප්‍රශ්න අහුවේ කවුද? සර් මං ඇහුවේ ඔව් මම සර් තව මේ අසන්නේ නේ. ඔව් මේ right. ගොඩක් වැදගත් ප්‍රශ්නයක්. අර කාරණේ පැහැදිලිද දැන්? ඔව් හරි. සර් දැන් කියන්න. ඔය මේ දැන් ඔය එම්ප්ලොයි කියලා මේ ටේබල් එකක් තියෙනවා දැන් ඔය උදාහරණයට මේ අනුව උදාහරණයක්. එම්ප්ලොයි කියලා ටේබල් එකක් හදන්න එපා. ඔව්. ඒ කියන්නේ මම ටේබල් කියන වචනේ ලොකුවට භාවිත නොකර යන්න හැදුවේ තවට ඉස්සරහට යනකම් නමුත් ඔය අපෙන් පාවිච්චි කරනවා කමක් නැහැ කියන්නේ. දැන් අපි ෆ්ලැට් එකෙන් ඒ කියන්නේ එම්ප්ලොයි කියලා වෙනම ඩේටාබේස් එකක් හදලා කස්ටමර් කියලා තව එකක් හදලා ඒවා එකට සම්බන්ධ කරන්න බැරිද? ඔව් ඒක පුළුවන් පුතේ හරි අමාරුයි. ඒ කියන්නේ එතකොට මෙහෙමයි. දැන් ඔයාලා කියන්නේ පැරණි ක්‍රමය ගැන කියන්නේ. ඔව්. ඔව් දැන් වර්තමානයට අනුව ගත්තොත් අනිත් පැත්ත අහගන්නවා සනිහාන හොඳ ප්‍රශ්නයක්. හරි දැන් අපි වර්තමානට සාපේක්ෂව ගත්තොත් එහෙම වර්තමානයේ මෙන්න මේ ක්‍රියාවලියට අනුව ඒ කියන්නේ එකම ආයතනයේ මේ කියන ආකාරයෙන් දක්වනවා. හරි වර්තමාන නම් මේවා අභියෝග නෙමෙයි. වර්තමානයේ වෙනකොට අපිට පුළුවන් වර්තමාන නෙමෙයි දැන් අවුරුදු 20 වගේ නම් මේක අභියෝගයක් නෙමෙයි. එතකොට එකම ආයතනයේට ඇත්තන දත්ත නිසා ඩේටාබේස් එක හදන්න පුළුවන්. ඔව් සමගි කියලා. ඒතර මේ ඩේටාබේස් එකේ නම සමගි. වෙනම ගන්න පුළුවන් අවුල නැහැ. ඔන්න සමගි කියලා හදුවා. හදලා ඒ ඩේටාබේස් එක ඇතුලේ ආයතන වැඩ කරන සේවකීන්ගේ දත්ත කපඩා කරලා තියාගන්න වෙනම වගුවක් නිර්මාණය කරන්න පුළුවන්. මම කියනවා මේ වගුව එම්ප්ලොයි. ආයතනයක් එක්ක ගණන්කරුවන්ගේ දත්ත කපඩා කරලා තියාගන්න වෙනම තව වගුවක් හදන්න පුළුවන්. මොකද්ද? කස්ටමර්. හරි ඊගාවට ප්‍රොඩක්ෂන් සම්බන්ධව දත්ත තියාගන්න වෙනම වගුවක් හදන්න පුළුවන්. ඒකට ඒකේ තියෙන්නේ ප්‍රොඩක්ෂන් ඩේටා. දැන් තේරෙනවද? ඔය තියෙන්නේ වර්තමාන දත්ත. ඊගාට සේල්ස් සම්බන්ධ දත්ත කපඩා කරලා තියාගන්න වෙනම වගුවක් හදන්න පුළුවන්. මේක සීමාවක් නැහැ. දත්ත සමුදාය ඇතුලේ ආයතනීය අවශ්‍යතාවයන් වලට ගැලපෙන විදිහට දත්ත සමුදාය නිර්මාණය කර ගන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍යතාව මත මේ දත්ත සමුදායන් සම්බන්ධ කරන්න පුළුවන්. ඒවද මේ විදිහට. මේක සම්බන්ධ කරන්න පුළුවන්. එතකොට සේවකයෝ සම්බන්ධයි ප්‍රොඩක්ෂන් එකයි ආයතනයක් ඇතුළේ භාණ්ඩ නිෂ්පාදනය කරන දේ සේවකයන්ගේ මැදිහත් වීමෙන්නේ. එහෙනම් සේවකයෝයි ප්‍රොඩක්ෂන් එක ඇතුළේ සම්බන්ධයක් තියෙනවා. ඒ වගේම සේවකයෝයි විකිණීම් සේල්ස් අතර සම්බන්ධයක් තියෙනවා. ඒ වගේම කස්ටමර් සේල්ස් අතර සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා මේවා වෙන වෙනම දත්ත කපඩා කරාට දත්ත කල්පනා කරන්නේ මේවා එකට සම්බන්ධ විය යුතුයි. ඒ නිසා මොකද කරන්නේ? වෙන වෙනම දත්ත කපඩා කරලා ඒ දත්ත එකිනෙක සම්බන්ධ කළ යුතු නිසා වගු බද කරන්න සම්බන්ධ කරනවා. දත්ත නෙමෙයි සම්බන්ධ කරන්නේ වගු. වගු සම්බන්ධ කරපුවාම දත්ත සම්බන්ධ වෙනවා. රයිට්. ඒ තියෙන වර්තමාන තත්ත්වය. දැන් අසානි ඇහුවේ අතීත තත්ත්වය. අතීත තත්ත්වය තමයි මොකක්ද? අර ෆ්ලැට් ෆයිල් ඩේටාබේස් ක්‍රියාත්මක කාලේ එම්ප්ලොයිස් ලගේ දත්ත කපඩා කරන්න වෙනම ඩේටාබේස් එකක් හදන්න ඕන. කස්ටමර්ස් ලගේ වෙනම. ඊගාවට සේල්ස් වෙනම, ප්‍රොඩක්ෂන් වෙනම. මේවට වෙන වෙනම හදන්න. එතන පුතේ වෙනම ඩේටාබේස් එකක් කියන්නේ ෆයිල් එකක් නේ. හරි? මෙතන එහෙම නෙමෙයි. මෙතන තියෙන එක ඩේටාබේස් එකයි. ඒ කියන්නේ ෆයිල් එකයි. ඒක සමග කියන්නේ එක ෆයිල්. ඩේටාබේස් ෆයිල්. හරිද? එතකොට එකම ෆයිල් එක ඇතුලේ තමයි මේ අවයවයන් තියෙන්නේ. මේවට කියන ඔබ්ජෙක්ට්ස්. අවයවය. හරි? ඒතර එකම ෆයිල් එක ඇතුලේ තියෙන අවයවයන් එකිනෙක සම්බන්ධ කරලා ක්‍රියාකාරකම් කරනවා කියන්නේ අමාරු දෙයක් නෙමෙයි. හැබැයි අර පරණ ක්‍රමේදී මේ එකිනෙකට වෙනස් දත්ත ගබඩා කරන්න databases වෙන වෙනම හැදුවා කියලා කියන්නේ ෆයිල්ස් කීපයක් හැදුවා කියලා කියනවා. ෆයිල්ස් එකිනෙක සම්බන්ධ කරනවා කියලා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. ඔය නිකම try කරලා බලන්නකෝ. පින්තූර දෙකක් එකට සම්බන්ධ කරන්න පුළුවන්ද කියලා බලන්න. merge කරන්න බලන්න. හරි? picture files දෙකක් තියෙනවා. ඒ දෙකකට සම්බන්ධ කිරීම. සරලයි කියලා බලන්න. එකෙන්ම ලේසියෙන් කරන්න බෑ වැඩක් නෙමෙයි. හරි? ඇත්තට මෙහෙම ක්‍රියාවකුත් නැහැ. ෆයිල් දෙකක් සම්බන්ධ කරනවා කියලා ක්‍රියාවක් නැහැ. ඒක කරන්නේ මොකද්ද?
එක පින්තූරයකට තව පින්තූරයක් සම්බන්ධ කරන්න ඕන නම් අපි කරන්නේ පින්තූරයක් සංස්කරණය කරන්න පුළුවන් Photoshop වගේ software එකකට ගිහිල්ලා එක පින්තූරයක් අරගෙන ඊගාව පින්තූරයේ අන්තර්ගතය මේකට ගෙනලා දාගන්න. දාලා පින්තූරේ එඩිට් කරලා හදාගන්න. ඔකට අපි කියනවා පින්තූර සම්බන්ධ. එහෙම නැතුව දෙක එකට මර්ජ් කරන ක්‍රම නැහැ. එහෙම කරන්න බෑ. ඊගාට ඔයගොල්ලෝ හිතන්නකෝ ඔඩියෝ දෙකක්. හරි? එතකොට ඔඩියෝ දෙකක් සම්බන්ධ කරනවා කියන්නේ මොකද්ද? ඔඩියෝ කියන්නේ ෆයිල් එකක්. එතන කරන්නේ මොකද්ද? ඔඩියෝ එඩිටිං software එකක්. නේ? ඔඩිසම් වගේ එකක් නැත්නම් ඒකට ගැලපෙන මොකක් හරි එකක්. ශබ්ද සංස්කරණ බුදුපාංග පාවිච්චි කරලා ඔඩියෝ එඩිටිං software පාවිච්චි කරලා මේ දෙක එකට සම්බන්ධ. ඒක අර පින්තූර දෙකක් සම්බන්ධ කරනවම සමානයි. ඒ නිසා හොඳට මතක තියාගන්න ෆයිල් දෙකක් සම්බන්ධ කරනවා කියලා කියන්නේ පහසු වැඩක් නෙමෙයි. හරි. එතකොට ඒ දුෂ්කරතාවය අතීතේ තිබුණා. දැන් වර්තමානයේ මෙච්චර දිනු තත්ත්වෙට ගිහිල්ලත් ෆයිල් සම්බන්ධ කිරීම අමාරු නම් ඒ කාලේ ගැන හිතලා බලන්න. අන්න ඒ නිසා තමයි මම කිව්වේ මොකද්ද? හරි. දැන් හසානගේ යෝජනා කිරීම හොඳයි. මේවට වෙන වෙනම ඩේටාබේසස් හදලා ඒවා සම්බන්ධ කරලා මෙහෙවන්න බැරිද කියලා ඇත්තටම ඒක ඉතා දුෂ්කරයි. ඒ දවස්වල නම් ඉන් කරන්නත් බැහැ. වර්තමානයේ නම් මොනවා හරි සෙල්ලමක් දාගන්න පුළුවන් කියලා හිතන්නකෝ. ඒ කාලේ කරන්න තාක්ෂණය මට්ටමට තාක්ෂණය දෙන්නලා තිබුණේ නැත. අසන්න පැහැදිලි කරන්නේ? ඔව් සර්. මේ තියෙන වර්තමාන තත්ත්වය right. ඊට පස්සේ ප්‍රශ්න දෙකක් තව ඇවිල්ලා තියෙනවා නදුන් අහලා තියෙනවා. ඔය දත්ත සමුදා කළමනාකරණය ආකෘති ටික ලියන්න දුන්නේ නෑ නේද? උඩ ටියුට් එකේ කියන්නේ මට තේරුණා. ඔය දත්ත සමුදා කළමනාකරණ ආකෘති ටික ලියන්න දුන්නේ නෑ නේද? උදේ කියලාද කියන්නේ? UDA උඩද උදේද මට තේරෙන්නේ නැහැ. ටියුට් එකේ. කොහමද අපි දවසක් මේ ගැන පොඩ්ඩක් කතා කරන්නේ එදා මේ ලියන්න දුන්නේ නැහැ මම. හරි? දැන් ලියන්න දුන්නේ නැති හින්දා තමයි දැන් කියෙව්වේ. මට ඔය කියන ප්‍රශ්න තාම පැහැදිලි වුණේ නැහැ. දැන් ඔයගොල්ලන්ගේ database ටියුට් එක තියෙනවනේ. හරි කවුද අර මේ page 2 එකේ නෑ දුන්නේ නෑ. මේ දැන් කියවන්නේ එක තමයි. නෑ. දැන් කියවන්නේ එක තමයි. මම මේ group එකට එහෙම දැම්මේ නෑ මේ ලියන්න කියලා. දැන් කියවන්නේ එක තමයි. මේක ලොකු දෙයක් නැතිනම් මම මේ group එකට දැම්මේ නැත්තේ. හරි? පැහැදිලිද? හරි. ඊට ආකාශවල තියෙනවා සමේ database කියන දේ පරමාර්ථය මොකක්ද? එහෙම දෙයක් අවශ්‍ය වන්නේ මොකටද? ආකාශ තාම හරියට මේ කාරණේ ග්‍රහණය වෙලා නැහැ. ආකාශ මෙහෙමයි. දැන් මෙහෙම හිතන්නකෝ යා. මම අර කිව්වේ බැංකුවක් වගේ ආයතනයක් ගැන. හරි? දැන් බැංකුවක් ගත්තාම බැංකුවකට වැදගත් වන දත්ත කොච්චරක් තියෙනවද? ඉතා විශාල ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒ දත්ත මෙහෙවන්න නම් අනිවාර්යෙන් ඒ අර බැංකුවට අවශ්‍ය දත්ත විධිමත්ව ක්‍රමානුකූලව ගබඩා කරලා තියාගන්න ඕනි. අන්නේ සඳහා භාවිතා කරන අවයවය තමයි database. එහෙනම් database එකේ පරමාර්ථය මොකක්ද? දත්ත විධිමත්ව ගබඩා කරලා තියාගන්න. පැහැදිලිද? එහෙනම් අපිට කියන්න පුළුවන් මොකද්ද? දත්ත විධිමත්ව ගබඩා කරලා තියාගන්න ඕනි හැම ආයතනයක්ම database එකක් පාවිච්චි කරන්න ඕනි. අනිවාර්යයෙන්. ඒකේ පරමාර්ථය ඊටම පුළුල්. ආකාශ තේරුණාද? right. තව ප්‍රශ්න කාට හරි තියෙනවද? ප්‍රශ්න උත්තර කාට හරි? නෑ යම් ඉස්සරහින්. එහෙනම් පළවෙනි ආකෘතිය අපි කතා කරලා අවසන් මොකද්ද? පැතිරිගොනු ආකෘතිය. එන්න දෙවෙනි එකට දූරක ආකෘතිය hierarchical model. right? hierarchical model මොකද්ද කියන්නේ? දූරක ආකෘතිය යනු ගසක ව්‍යුහයේ ආකාරයට, ඒ කියන්නේ දූරාවලියක් විදිහට පිළියෙල වූ දත්ත සමුදාය ආකෘතියකි.
සාමාන්‍යයෙන් දූරාවලියක් කියලා කියන්නේ මොකක් හරි පිළිවෙලක් කියන එක මෙහෙම. එතකොට තේරුම් ගන්න හොඳම උදාහරණයක් තමයි අර සාමාන්‍ය පෙළ ගණිතයේදී ඔයගොල්ලෝ ඇන්නේ රුක් සටහන් කියලා. හරි? මෙහෙම වෙන් වෙලා යන්නේ. හරි? දූරාවලියක් කියලා කියන්නේ එහෙම එකක්. දැන් උදාහරණයක් ගන්නකො ඉස්කෝලයක් ගත්තොත් දූරාවලියක් තියෙනවනේ. ඇයි? ප්‍රධානියෙක් ඉන්නවා විදුහල්පති හෝ විදුහල්පතිනිය. ඊගාවට ඩිපියුටි කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ උපවිදුහල්පතිවරු ඉන්නවා. ඊට පස්සේ අංශභාර කට්ටිය ඉන්නවා. නේ ඊගාට පන්ති භාර කට්ටිය ඉන්නවා. ඊගාට පන්තියේ මොනිටර්ස්ලා ඉන්නවා. ඊට පස්සේ සාමාන්‍ය ළමයි ඉන්නවා. දැන් දූරාවලියක් තියෙනවා. පිළිවෙලකට තමයි ආයතනය යන්නේ. හරි? තේරෙනවද? රයිට්. එතකොට අන්න ඒ වගේ නිශ්චිත දූරාවලියක් සහිතයි මේ ආකෘතිය. හරි? මෙහි දත්ත සැකස්ම යටිකුරු කරන ලද ගසක ආකෘතිය ගනී. යටිකුරු කරන ලද ගසක ආකෘතිය කියලා කියන්නේ මෙහෙම නෙවෙයි. ඒ කියන්නේ කඳ උඩ තියෙන්නේ. හරි? අතු මෙහි. ඒ කියන්නේ මේක ක්‍රමානුකූලව යටට යන්න තමයි විහිදෙන්නේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම විහිදෙනවා කියලා මේ කියන්නේ. හරි? මේ පෙන්නන්නේ. ඔන්න බලන්නකෝ. පළවෙනි ඩේටාබේස් එක තියෙනවා මොකද්ද? කොලෙජ් ඩේටාබේස්. ඔන්න ඔක තමයි කඳ. ඊට පස්සේ ඒකට සම්බන්ධව තව දෙකක් තියෙනවා අන්ඩර් ග්‍රැජුවේට් සහ පෝස්ට් ග්‍රැජුවේට්. අන්ඩර් ග්‍රැජුවේට්ස් කියලා කියන්නේ උපාධිය අපේක්ෂිත කියන එක. පෝස්ට් ග්‍රැජුවේට් කියලා කියන්නේ පශ්චාත් උපාධිය කියන එක. ඒ කියන්නේ උපාධියක් අරගෙන නැවත තව උපාධියකට ඉගෙන ගන්නවා. හරි? එතකොට කොලෙජ් ඩේටාබේස් එක ඇතුලේ නෙමෙයි කොලෙජ් ඩේටාබේස් එකට සම්බන්ධව තව දෙකක් තියෙනවා. ඊගොල්ලෝ අන්ඩර් ග්‍රැජුවේට් එකට තව තුනක් සම්බන්ධයි. පෝස්ට් ග්‍රැජුවේට් එකට තව දෙකක් සම්බන්ධයි. දැන් තේරෙනවා. එහෙම උඩ ඉඳන් ගත්තාම පොඩ මේක විහිදි ඉස්සරහට යනවා. හරි? එතකොට අන්න ඒකට තමයි අපි දූරක ආකෘතිය කියලා කියන්නේ. හැබැයි දැන් මේකේ කොලෙජ් ඩේටාබේස් එක තමයි ඩේටාබේස්. එතන අන්ඩර් ග්‍රැජුවේට් සහ පෝස්ට් ග්‍රැජුවේට් කියලා කියන්නේ පුතේ වගු. අර කවුද මේ හසන් කිව්වා වගේ ටේබල්. ඒවා වගු. එහෙනම් CS ID EC කියන්නේ මොනවද? වගු. MCA MBA කියන්නේ මොනවද? වගු. එතන ඩේටාබේස් එකට සම්බන්ධව වගු නිර්මාණය කරන්න පුළුවන් කිහිපයක්. ෆ්ලැට් ෆයිල් එකේ පුළුවන් එකයිනේ. දූරක ආකෘතියේ පුළුවන් වුණා කිහිපයක්. ඒ කියන්නේ පුතේ ලෝකේ දෙවෙනි දත්ත සමුදා ආකෘතියේදීම වගු කිහිපයක් නිර්මාණය කරන්න පුළුවන් වෙලා තියෙනවා. හැබැයි ඒ වගු මම මෙතන කිව්වා වගේ පුතේ නම්‍යශීලීව අවශ්‍යතාවය මත සම්බන්ධ කරන්න බෑ. ඒ වගු සම්බන්ධ කරන්න ඕනේ මේ පිළිවෙලට. අපි කැමති වුණත් අකමැති වුණත් මේ දූරාවලිය යන විදිහට තමයි සම්බන්ධ කරන්න ඕනේ. එතකොට අර උදාහරණයක් ගත්තොත් මෙහෙම හිතන්නකෝ. CS කියන වගුවයි අනිත් පැත්තේ තියෙන MCA කියන වගුවයි සම්බන්ධ කරන්න ඕයි නම් එහෙම සම්බන්ධ කරන්න බෑ. එතන අර පිළිවෙල කැඩෙන්නේ. ඔක තමයි දූරාවලියේ ස්වභාවය. ඒක අවාසීද සර්? ඉතින් ඔව් අවාසී. ඒක තමයි කියන්න හදන්නේ. හැබැයි ඒක ෆ්ලැට් ෆයිල් එකට වඩා හොඳයි ඈ. ඒ ෆ්ලැට් ෆයිල් එකේ පුතේ ෆයිල් එක කියන්නේම වගුවක්නේ. එච්චරයිනේ. මේක හැබැයි වගු කිහිපයක් පුළුවන් කියන්නේ මොකද්ද? මේ වගේ දෙයක් try කරන්න පුළුවන්. නේ? try. මෙදින් විස්තරේ මෙහි පාදය කියන්නේ රූට් එකකද ලෙස තනි වගුවක් ක්‍රියා කරයි. අනිකුත් වගු එහි අතුශාඛා ලෙස ක්‍රියා කරයි. එතකොට මොකද්ද හඳ විදියට ක්‍රියාත්මක වෙනවා මූලික වගුව ඊට පස්සේ අනිත් ඒවා අතුශාඛා විදියට ක්‍රියාත්මක වෙනවා. ඊගාට කියන දෙමව්පියෝ දරු සම්බන්ධතාවයට අනුකූල සම්බන්ධතාවයක් පවතී. ඔක විභාගෙදී ওই විදිහටම කෙටි ප්‍රශ්නක අහලා දිනවා. දෙමව්පිය දරු සම්බන්ධතාවයකට අනුකූල සම්බන්ධතාවයක් තියෙන දත්ත සමුදා ආකෘතිය මොකක්ද? උත්තර පහ තියෙනවා මේ ආකෘති පහක් දාලා උත්තරේ මොකද්ද? දූරක ආකෘතිය. මොකද දෙමව්පිය සම්බන්ධතාවයට අනුකූලයි කියන්නේ? ඒ කියන්නේ මෙන්න මෙහෙම. දැන් අපි අර ඉස්සලා ගත්තේ ගමු මේක කොලෙජ් ඩේටාබේස් එක නම් මේකට සම්බන්ධ වගු දෙකක් තිබ්බනේ මොකක් කියලාද? අන්ඩර් ග්‍රැජුවේට් සහ පෝස්ට් ග්‍රැජුවේට් කියලා මම ගන්නවා PD අන්ඩර් ග්‍රැජුවේට් පෝස්ට් ග්‍රැජුවේට්. ඊට පස්සේ මේකට සම්බන්ධ වගු තව තුනක් තිබුණා. එහෙම නේද? right මේකට සම්බන්ධව වගු දෙකක් තිබුණා. මේකෙන් ඔක පැහැදිලි කරගන්න පුළුවන්. බලන්නකෝ මේ. දැන් දෙමව්පිය දරු සම්බන්ධතාවයට අනුකූල සම්බන්ධතාවයක් දක්වනවා කියන එකේ තේරුම මොකද? මේ බලන්නකෝ.
මෙයා තමයි දෙමව්පිය. මේ ඉන්නේ දරුවෝ. එතකොට එක දෙමව්පියෙකුට දරුවෝ කීප දෙනෙක් ඉන්න පුළුවන් මේ. හරි. ඊගාවට මේගොල්ලෝ දෙමව්පියෝ වෙනකොට මේගොල්ලෝ දරුවෝ. මට්ටමින් ඉස්සරහට යනවා. යනවා පරාදත යනවා වගේ. මෙයා දෙමව්පියෝ මේ එයාගේ දරුවෝ. මේ දෙමව්පියෝ මේ එයාගේ දරුවෝ. කොහොමද ඉස්සරහට යන්නේ? එතකොට දෙමව්පිය දරු සම්බන්ධතාවය කියන තේරුම මේකයි. මෙයා දෙමව්පියෝ නම් මේ දෙමව්පියන්ට ළමයි කීප දෙනෙක් ඉන්න බැරිද? පුළුවන්. හැබැයි මේ ළමයි ඉන්නේ එක දෙමව්පියෝ. නේ? මේ ළමයි මෙයාට ඉන්නේ එක දෙමව්පියෝ. මෙයා ළමයි මෙයාට එක දෙමව්පියෝ. එතකොට මේගොල්ලෝ ළමයි එයාට ඉන්නේ එක දෙමව්පියෝ. අන්න ඒ නිසා කියනවා දෙමව්පිය දරු සම්බන්ධතාවයට අනුකූල සම්බන්ධතාවයක් මේකේ තියෙනවා. එතකොට ප්‍රධාන වගුවට සම්බන්ධ අනුවගු කිහිපයක් තියෙනවා. ප්‍රධාන වගුව දෙමව්පිය කියලා ගන්නවා, අනුවගු ගන්නවා දරුවෝ කියලා. එතන හිත කියනවා දෙමව්පිය දරු සම්බන්ධතාවයකට අනුකූල සම්බන්ධතාවයක් පවතිනවා කියලා. එහෙනම් මෙම ආකෘතියට අනුව දරුවාට එක් දෙමව්පියෙක් සිටින අතර දෙමව්පියන්ට දරුවන් කිහිප දෙනෙක් සිටිය හැකි ආකාරයක් වෙන්නයි. නේ? මෙයා දෙමව්පිය ඉච්චාම දරුවෝ කිහිප දෙනෙක් ඉන්නවා. හැබැයි මෙයා දරුවෝ ඉච්චාම දෙමව්පිය ඉන්නේ මෙයාට සම්බන්ධ වෙච්ච. හරි. ඒතර ඒ ආකෘතිය හැටි. ඒක රූපයෙන් පෙන්නලා දෙන්න බලන්න මේ. hierarchical database model කියලා දැන් රූපයක් දාලා තියෙනවා මොකද්ද? හරි. උඩම වගුවට කියන root එක ප්‍රධාන එක කඳ. ඒ තමයි දෙමව්පියෝ. ඊගොල්ලෝ level 1 child, level 2, level 1 child, level 1 child. ඒ කියන්නේ පළමු මට්ටමේ දරුවෝ තුන් දෙනෙක් ඉන්නේ. ඊගොල්ලෝ level 2 child, level 2 child. ඒ කියන්නේ පළමු මට්ටමේ එක දරුවෙකුට ළමයි දෙන්නයි, තව දරුවෙකුට දෙන්නයි, ඊගා දරුවටත් දෙන්නයි. කෙනෙක් වෙන්න පුළුවන්, දෙන්නෙක් වෙන්න පුළුවන්, තුන්ෙක් වෙන්න පුළුවන්, හතර දෙනෙක් වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔය පෙන්වන්නේ ආකෘතිය. හරි? මෙහිදී පහළ මට්ටමේ වගුවක තොරතුරු ලබා ගැනීමට පාදමය වගුවේ නැත්නම් පළමු වගුවේ ඒකට අපි කියනවා බේස් නැත්නම් රූට් ටේබල් එක කියලා සිත පිළිවෙලින් පහළට යා යුතු වේ. ඒතර මේ ආකෘතියෙන් දිවිච්ච අවුල තමයි මොකක්ද? අර කවුද මේ නදුන් ඉස්සලා ඇහුවා. හරි? ඇත්තටම අර ෆ්ලැට් ෆයිල් එකට සාපේක්ෂව මේක ගොඩක් හොඳයි. හරි? හැබැයි මේකෙත් තිබිච්ච අවුල තමයි මොකක්ද? රයිට්? ඒතර මෙන්න මේ වගුවේ තියෙන දත්ත භාවිත කරන්න ඕනි නම් අනිවාර්යයෙන්ම කෙලින්ම මේකට එන්න බෑ. මෙතෙන්ට ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා මෙතනින් මෙතෙන්ට. හරි? හරි නිකන් ඉස්කෝලයක් නම් ඉස්කෝලේ ඕනෑම දෙයක් කරගන්න ගියාම ඉස්සෙල්ලාම හරි කවුද? ප්‍රින්සිපල් ළඟට යනවා, ප්‍රින්සිපල්ගෙන් ඩිපියුටි යනවා, ඩිපියුටිගෙන් සෙක්ෂන් හෙඩ් යනවා, සෙක්ෂන් හෙඩ්ගෙන් පන්ති භාර ගිහිල්ලා පන්ති භාරගෙන් අරහ තමයි අදාළ කාර්යයට යන්නේ කියලා හිතන්න. අන්න ඒ වගේ දෙයක් තමයි මේ. එහෙම හිතන්න. හරි? රයිට්. ලියන්නට ගාලා පළවෙනි කාරණය. තලකොඳා ලියන්න. මෙම දූරක ආකෘතිය ඊට කලින් පැවති පැතලිගොනු ආකෘතියට සාපේක්ෂව තරමක් දියුණු නමුත් දත්ත කළමනාකරණය කිරීම තරමක් අපහසු විය. right ඊගා කාරණේට එන්න ආයතන ලකුණක් දාලා අලුත් පිළික පටන් ගන්න රූල කරින්න එපා. ප්‍රධානතම ගැටලුව වූයේ
ප්‍රධානතම ගැටලුව වූයේ පහළම මට්ටමේ වගුවක ඇති ප්‍රධානතම ගැටලුව වූයේ පහළම මට්ටමේ වගුවක ඇති දත්ත වෙත ප්‍රවේශ වීම සඳහා පහළම මට්ටමේ වගුවක ඇති දත්ත වෙත ප්‍රවේශ වීම සඳහා ඉහළම මට්ටමේ ඇති වගුවේ සිට ඉහළම මට්ටමේ ඇති වගුවේ සිට ඉහළම මට්ටමේ ඇති වගුවේ සිට පිළිවෙලින් පහළට යා යුතු වීමයි. ඉහළම මට්ටමේ ඇති වගුවේ සිට පිළිවෙලින් පහළට යා යුතු වීමයි. right. ඒක තමයි උදේ දූරක ආකෘතිය කියන එකේ தত্ত্বය. මට අවසාන කියන්න තියෙන ආපහු ෆැට් ෆයිල් ක්‍රමයට වඩා දූරක ආකෘතිය කියලා කියක නැත්නම් හයරාර්චිකල් මොඩල් එක දියුණුයි. තරමක් දියුණුයි. හරි. නේ එක දියුණුවක් තමයි මොකද්ද? එක ඩේටාබේස් එක ඇතුලේ වගු කිහිපයක් නිර්මාණය කරන්න පුළුවන් වීම. ඒක ලොකු මේ වාසියක්. හැබැයි ඒ නිර්මාණය කරපු වගු අතර සම්බන්ධතාවය හදන්න ඕනි නිශ්චිත ක්‍රමයකට. නමශීලී නෑ එතකොට. නිශ්චිත ක්‍රමයක් කියලා කියන්නේ නමශීලී නෑ කියන එකනේ. නිශ්චිත ක්‍රමයකට ඒ වගේම දත්ත වෙත ප්‍රවේශ වෙන්නත් ඕනේ උඩින් ඉඳන් පහළට. අන්නේ කියන කොන්දේසි වලට යටත්ව තමයි දත්ත සමුදාව කළමනාකරණය කරන්න උනේ. අන්න ඒක පොඩි අවුලක්. ධනශීකා අහනවා මොකද්ද? මේ මොඩල් එකේදී දත්ත වෙනස් කරන්න පුළුවන් පුතේ. මේ ඕනි මොඩල් එකේදී දත්ත වෙනස් කරන්න පුළුවන්. ඒක අවුලක් නැහැ. දත්ත ආදානය කරන්න පුළුවන්, වෙනස් කරන්න පුළුවන්, මකලයින් කරන්න පුළුවන්, තියෙන දත්ත වෙනකොට වෙන ඒවා ආදේශ කරන්න පුළුවන්. ඒකනේ පුතේ දත්ත කළමනාකරණය කියන්නේ. හරි? ඔය ඕන එකක් කරන්න පුළුවන්. ඒක අවුලක් නැහැ. ඒ කියන්නේ දැන් වගුවකට දත්ත දැම්මට පස්සේ ඒ දත්ත අවශ්‍ය පරිදි වෙනස් කරන්න බැරි නම් පුතේ එතන දත්ත සමුදා කළමනාකරණයක් නැහැ නේද? හරි? right. වෙනස් කරන්න පුළුවන් ඈ. අවුලක් නැහැ. අනේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න තවදුරටත් right අපි යමු ඊගා ආකෘතියට ජාල ආකෘතිය network model තුන්වෙනි දත්ත සමුදා ආකෘතිය ලියා ගන්න පළවෙනි කාරණේ මම එකට ඩොට්ස් ටිකක් දාලා තියෙනවා නේ පළවෙනි එක පේලියයි ලියන්න මෙය ජාල ආකෘතියට ලියන්න පළවෙනි කාරණේ එක පේලියයි තියෙන ලියන්න මෙය දූරක ආකෘතිය පුළුල් කිරීමෙන් සාදා ගන්නා ලද ආකෘතියකි. මෙය දූරක ආකෘතිය පුළුල් කිරීමෙන් සාදා ගන්නා ලද ආකෘතියකි. මොන පළවෙනි කාරණය. ජාල ආකෘතිය හදලා තියෙන දූරක ආකෘතිය පුළුල් කරලා. දෙවෙනි එක රූල් දෙකක් තියෙනවා. ලියන්න. එබැවින් මෙම ආකෘතිය එකිනෙක හා සම්බන්ධ වූ අතුශාකා සහිත ගස් කිහිපයක එකතුවකට එබැවින් මෙම ආකෘතිය එකිනෙක හා සම්බන්ධ වූ අතුශාකා සහිත
ගස් කිහිපයක එකතුවකට සමාන කළ හැකිය. අතුශාඛා සහිත ගස් කිහිපයක එකතුවකට සමාන කළ හැකිය. right. ඇයි එහෙම කියන්නේ? මම කතා කරගෙන යන්නම්කෝ. අපි කිව්වනේ පුතේ දූරක ආකෘතිය කියලා කියන්නේ මොකක් කිව්වද? යටිකුරු කරන ලද ගසක ආකෘතිය ගන්නේ කිව්වනේ. නේ? මම මෙතන අඳලා පෙන්නන්නේ ඉස්සෙල්ලා. දැන් සාමාන්‍ය ගහක් ඉන්නේ උඩුකුරු වල මෙහෙම තියෙන්නේ. හරි? මෙහෙම ගමුකෝ අපි. කඳක් මෙහෙම ඇවිල්ලා ඊට පස්සේනේ ගහ මෙහෙම පුළුල් වෙන්නේ. ඒතර එන්න මේ ගහ පුළුල්නා උඩදී. මට මෙහෙම වෙන්න පුළුවන්. තමයි ගස් වර්ග තියෙන්නේ. එහෙම. හරිද? එතකොට දූරක ආකෘතිය කියන්නේ මේකේ අනිත් පැත්ත. ඒ කියන්නේ කන්දේදී පටන් ගන්න පල්ලෙහාට ඇවිල්ලා පල්ලෙහාට දුන්න මේක විශාල වෙන්නේ. යටිකුරු කරන ලද ගසක ආකෘතිය කියන්නේ. එතකොට මේ ජාල ආකෘතිය කියලා කියන්නේ දූරක ආකෘතිය කුළුළු කිරීමෙන්නේ හදලා තියෙන්නේ. එතකොට මේක හරියට නිකන් එකිනෙක හා සම්බන්ධව තිබිච්ච අතුශාඛා සහිත ගස් කිහිපයක එකතුවක් වගේ. එතකොට මේ එක ගහ මේකට සම්බන්ධ වෙනවා. මෙහෙම තව ගහ. නෙමෙයි. සමුදේ හැදෙන්නේ. හරි? ඒ වගේ මොඩල් එකක් තමයි ජාල ආකෘතිය කියලා කියන්නේ. හරි? right. එතකොට සමාන කළ හැකියි. තුන්වෙනි කාරණේට එන්න ප්‍රශ්නයක් අහලා තියෙනවා මම ඒකට උත්තර දෙන්නම්. නදුන් මේකෙදි කියලා. තුන්වෙනි කාරණේ යන්න. ඒ අනුව දෙමව්පිය දරු සම්බන්ධතාවයට අනුකූලව දෙමව්පිය දරු සම්බන්ධතාවයට අනුකූලව මෙහිදී එක් දරුවෙකුට දෙමව්පියන් කිහිප දෙනෙකු වද සිටිය හැක. එක් දරුවෙකුට දෙමව්පියන් කිහිප දෙනෙකු වද සිටිය හැක. සාමාන්‍යයෙන් එක දරුවෙකුට දෙමව්පියන් ඉන්න පුළුවන් එක්කෙනයි නේද? ඒක ඒ ආකෘතිය තමයි ඒ හැඩය තමයි දූරක ආකෘතිය පෙන්වන්නේ. හැබැයි ජාල ආකෘතියේදී එක ළමයෙකුට දෙමව්පියෝ දෙන්නෙක් නැත්නම් කීප දෙනෙක් ඉන්නවා වගේ පෙන්වනවා. මම පෙන්වන්නම් ඔයාලට එක. වද සිටිය හැක. right? තුන්වෙනි කාරණේ අවසන් හතරවෙනි එකට එන්න. මේන් අදහස් වන්නේ එක වගුවකට මූලික වන ප්‍රධාන වගු කිහිපයක් වුවද පැවතිය හැකි බවයි. එක වගුවකට මූලික වන ප්‍රධාන වගු කිහිපයක් වුවද පැවතිය හැකි බවයි. එතකොට එක දරුවෙකුට දෙමව්පිය කිහිප දෙනෙක් ඉන්නවා වගේ මේ ආකෘතිය පෙන්වනවා කියලා කියන්නේ එක වගුවකට මූලික වන ප්‍රධාන වගු කිහිපයක් තියෙනවා වගේ අදහසක් මේකේ තියෙනවා. බලන්නකො. හරි. දැන් උදාහරණයක් ගත්තොත් එහෙනම් මේකේ පළවෙනි රූපේ ගන්නකො. පළවෙනි රූපේ ගත්තාම ඔයගලන්ට පේනවා යටම තියෙන ඕඩ වගුව ගන්න. පළවෙනි රූපේ වම් පැත්තේ තියෙන රූපේ යට තියෙනවා ඕඩ වගුව. හරි. ඕඩ වගුවට ප්‍රධාන වගු තුනක් එනවා උඩින්. බලන්න ඕඩ වගුව උඩින් සම්බන්ධයි කස්ටමර් එකට, ඒ වගේම සම්බන්ධයි මැනේජර් එකට, අනිත් එක සේල්ස්මන් එකට. ඒතර ඕඩ වගුවට වඩා උඩ ලෙවල් එකේ තියෙන අර වගු තුන. ඒතර ඕඩ වගුව කස්ටමර් එකට සම්බන්ධයි, ඕඩ වගුව මැනේජර් එකට සම්බන්ධයි, ඕඩ වගුව
සේල්ස්මන් එකට සම්බන්ධයි. එතකොට මේ කස්ටමර් මැනේජර් සේල්ස්මන් කියන තුන් දෙනාම ඕඩර් කියන දරුවගේ දෙමව්පිය විදිහට තමයි සලකන්න වෙන්නේ. දෙමව්පිය දරු සම්බන්ධතාවයට අනුකූලව. එහෙම දෙයක් මේ ආකෘතිය ඇතුලේ ක්‍රියාත්මක වෙනවා. අන්න ඒ ගැන පොඩ්ඩක් මතක තියාගන්න. හරි? right. ඊගාව පිටුවේ අවසන් කාරණේ කියනවා මෙවැනි පද්ධතියක් පවත්වාගෙන යාම හා නඩත්තු කිරීම ප්‍රායෝගිකව අපහසු කාර්යයකි. ඒ කියන්නේ මේ යාලාකෘති වගේ ආකෘතියක් නිර්මාණය කළ පවත්වාගෙන යාම සාපේක්ෂව ටිකක් අමාරුයි. හරි? බොහෝ විට මේ සඳහා පරිගණක ක්‍රම ලේඛයන් වරහතුල යන programs භාවිතා කරනවා. එතකොට මේ වගේ ආකෘතියක් පාලනය කරන්න ගොඩක් වෙලාවට පාවිච්චි කරනවලු programs භාවිතා කරන්නේ. right? සමහර කෙනෙකුට මේක දිහා අවුල් වෙන්න පුළුවන්. දැන් මම ඇඳපු රූපය අනුව කොහොමද programs භාවිතා කරනවා වගේනේ. හරි? ඒ ඇත්තටම මේ වර්තමාන තත්ත්වෙන්නේ. ඒ කාලේ එහෙම ලොකු හැකියාවක් තිබුණේ නැහැ නේ. හරි? ඒකද ගොඩක් වෙලාවට database එක හදලා ඒක කළමනාකරණය කළේ database management system එකෙන්මයි. හරි? හැබැයි දැන් මේ ජාලාකෘතිය වගේ දෙයක් එහෙම system එකෙන්ම මෙහෙවන්න අමාරුයි. වෙනම programs හදන්න වෙනවා. හරි? ඒක විශේෂත්වයක් ඒ කාලේ සාපේක්ෂව. හරි, chat එකට දාලා තියෙන නදුන් මොකද්ද මේ කියන්නේ? සර් මේ අපු කියලා දෙන්නේ හැම ආකෘතියකටම software වෙනම හැදුවද නැත්නම් පරණ softwareම අප්ඩේට් කරලාද? නෑ නැත්තේ. හරි, එක software හදලා තියෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් එහෙනම් මම වලට මේ ඉස්සරහ ලියලා පෙන්නුවේ DBase, Fox4, Foxbase, Clipper මේක ආයතන හතරක software හතරක්. හරි, එක එකිනෙකට සම්බන්ධයක් මුකුත්ම නැහැ. තේරෙනවද? එතකොට මේ එක ආකෘති වල databases හදන්න වෙනම database management systems නැත්නම් software හැදුවා. හරි? එහෙම නැතුව වෙන software එකක් අප්ඩේට් කරලා තව software එකක් එහෙම නෙමෙයි. වෙනව තිබුණා. හරි. ඊගොඩ අපි එනවා තව ආකෘතියකට සම්බන්ධක ආකෘතිය relational model. හරි? කාට හරි තව ප්‍රශ්න තියෙනවද? සම්බන්ධක ආකෘතිය relational model. මේ ආකෘතිය පුතේ හරි වැදගත් ඈ. right. මොකද ඒ කියන්නේ සම්බන්ධක ආකෘතියක් යනු පොදු අනුලක්ෂණයන්ගෙන් යුත් දත්ත සමූහයකි. පොදු අනුලක්ෂණයන්ගෙන් යුත් දත්ත සමූහයකි. මෙම දත්ත එකිනෙකට සම්බන්ධ වගු කිහිපයක ගබඩා කර ඇත. හරි? මෙහිදී එකම දත්ත හා තොරතුරු නැවත නැවත තැන්පත් වීම නැත්නම් අනුපෙටපත් වීම අවම කර ඇත. එතකොට අර දූරක ආකෘතියේදී වගේම සම්බන්ධක ආකෘති දූරක ජාල ආකෘතියේදී වගේම සම්බන්ධක ආකෘතියේදී මොකද කරන්නේ? දත්ත වගු කිහිපයක ගබඩා කරන්න පුළුවන්. හැබැයි අර අපි කතා කරපු දූරක සහ ජාල කියන ආකෘති දෙකටම වඩා සම්බන්ධක ආකෘතිය ඉතා ප්‍රබලයි. හරි, මේ ප්‍රබලතාවය ගොඩනගන්නේ පුතේ නම්‍යශීලී භාවය නිසාමයි. මොකද මේ නම්‍යශීලී භාවය කියන්නේ? දැන් අපි කතා කරා දූරක ආකෘතියේදී වගු අතර සම්බන්ධතාවය අපිට ඕන විදිහට කරන්න බෑ නේ. එතකොට පිළිගත් ප්‍රමිතියකට අනුව දූරාවලියකට ගැලපෙන්න තමයි වගු සම්බන්ධ කළ යුත්තේ. ඒකෙම දිගුවක් විදිහට තමයි ජාල ආකෘතිය අපි කතා කරන්නේ. එහෙනම් දූරක ආකෘතිය යටතේ කියන සමහර දුර්වල ලක්ෂණ ජාල ආකෘතියේ තිබුණා. හැබැයි හතරවෙනි ආකෘතිය විදිහට පුතේ සම්බන්ධක ආකෘතිය නිර්මාණය කරපුවාම ඒකේ තිබිච්ච විශේෂම කාරණේ තමයි බලන්න. හරි, ඒ ආකෘතියේදී පුළුවන් වුණා එකම දත්ත සමුදාව database එක ඇතුලේ වගු කිහිපයක් නිර්මාණය කරලා එතන වගු නිර්මාණය කරනකොට ඒ අතර සම්බන්ධයක් නැහැ. හරි, දැන් මේවා හැම නෙමෙයි සම්බන්ධතාවය සහිතව තමයි නිර්මාණය කරන්නේ. යාලගෙත් එහෙම. හැබැයි සම්බන්ධක ආකෘතිය එහෙම නැහැ. එක දත්ත සමුදාව ඇතුලේ අවශ්‍ය දත්ත ගබඩා කිරීම සඳහා වගු නිර්මාණය කරන්න පුළුවන් අවශ්‍යතාවයේ මත ඊට පස්සේ පුතේ මේ විදිහට නම්‍යශීලීව ඒ වගු අතර සම්බන්ධතා හදන්න පුළුවන්. ඒ නිසා සම්බන්ධක ආකෘතිය කියන්නේ ඊට ප්‍රබල ආකෘතියක්.
වර්තමාන පාවිච්චි කරන්නේ ඒකේ දියුණු අවස්ථාව. රයිට්. ඒද කියන මොකද? මෙහිදී එකම දත්ත හා තොරතුරු නැවත නැවත තැන්පත් වීම නැත්නම් අනුපිටපත් වීම අවම කර ඇත. එතකොට අර නම්ශීලීව වගු නිර්මාණය කරලා නම්ශීලී ක්‍රමයට ඒ වගු අතර සම්බන්ධතා හදන්න පුළුවන් නිසා දත්ත ඩුප්ලිකේෂන් ඒ කියන්නේ අනවශ්‍ය ලෙස දත්ත අනුපිටපත් වීම කියන එක අවශ්‍ය වෙනවා. ඒක වෙන්නේ කොහොමද කියලා අපි ඉස්සරහදී බලමු. හරි ඒ ලක්ෂණය මේකේ තියෙනවා. ඔන්න බලන්න උදාහරණයක් දෙන්න. බලන්න. මේ තියෙන්නේ අධ්‍යාපන ආයතනයක පවත්වාගෙන යනු ලබන දත්ත සමුදායක වගු අතර සම්බන්ධතාවය පහත දැක්වෙන පරිදි වේ. ඔයගොල්ලන්ට පේනවා මේකේ උඩ වගුවක් තියෙනවා ස්ටුඩන්ට් ශිෂ්‍යයන්ගේ දත්ත. ඊගාට යට වගුවක් තියෙනවා කෝස් පාඨමාලා දත්ත. ඊගාට වම් පැත්තේ දත්ත තියෙනවා ටේක් කෝස්. ඒ කියන්නේ ශිෂ්‍යයෝ අදාළම පාඨමාලා පිළිබඳ දත්ත. ඒතර වගු තුනක් තියෙනවා. ශිෂ්‍යයින්ගේ දත්ත තියාගන්න එක වගුවක් තියෙනවා. පාඨමාලා වල දත්ත ගබඩා කරලා තියාගන්න තව වගුවක් තියෙනවා. ඊට පස්සේ ඒ ශිෂ්‍යයා අදාළන පාඨමාලා මොනවද කියන එක පිළිබඳ දත්ත ගබඩා කරලා තියාගන්න තව වගුවක් තියෙනවා. වගු තුනක් තියෙනවා. ඒ වගු අතර අවශ්‍යතාවය මත සම්බන්ධතාවය හදලා තියෙනවා. එතකොට ශිෂ්‍යයා කියන වගුව ටේක් කෝස් කියලා කියන වගුවත් එක්ක සම්බන්ධයි. ඒ වගේම ටේක් කෝස් කියන වගුව කෝස් කියන වගුවත් එක්ක සම්බන්ධයි. ඒ සම්බන්ධතාවය අවශ්‍ය පරිදි කරන්න පුළුවන් නේ. ඉස්සරහදී ඔයගොල්ලෝ ඉගෙන ගනි. ඒ අවශ්‍ය පරිදි කොහොමද ඔයගොල්ලෝ වගු සම්බන්ධ කරන්නේ කියලා. දැන් ඒවා හිතන්න එපා. දැන් මම කියවනේ අවශ්‍ය පරිදි වගු අතර සම්බන්ධතාවය හදනවා කියලා. එතකොට ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මේ අවශ්‍ය පරිදි කරන්නේ කොහොමද කියලා. ඒක ඉදිරියේදී කියලා දෙන්න. හරි. ටගලියට. දැන් බලන්න කාරණේ රූල් තුනක් තියෙනවා. පැතලි ගොනු කමා දූරක කමා ජාල. පැතලි ගොනු කමා දූරක කමා ජාල යන ආකෘතීන්ගේ පැවති විවිධ දුර්වලතා නිසාම එම ආකෘති වලට විකල්පයක් ලෙස සම්බන්ධක ආකෘතිය හඳුන්වා දෙන ලදී. විකල්පයක් ලෙස සම්බන්ධක ආකෘතිය හඳුන්වා දෙන ලදී. ඒ කියන්නේ දූරක ආකෘතියේ තිබිච්ච දුර්වලතා යම් ප්‍රමාණයකට මග ඇරුණා ජාල ආකෘතිය. පැතලි ගුණ ආකෘතියේ තිබුණු දුර්වලතා යම් ප්‍රමාණයකට මග ඇරුණා දූරක ආකෘතියේ. දූරක ආකෘතියේ තිබිච්ච දුර්වලතා යම් ප්‍රමාණයකින් මග ඇරුණා ජාල ආකෘතියේ. හරි. ඊට පස්සේ ආකෘති තුනේම තිබිච්ච දුර්වලතා සැලකිය යුතු ප්‍රමාණකින් යම් ප්‍රමාණකින් නෙමෙයි සැලකිය යුතු ප්‍රමාණකින් ඉවත් කරමින් තමයි හැදුවේ මොකද්ද? සම්බන්ධක ආකෘතිය. හරි. ඒක නමශීලී ඊට නමශීලී හඳුන්වා දෙන්න ලදී. දෙවෙනි කාරණේ මෙහිදී එක් ක්ෂේත්‍රයකට කමා ආයතනයකට අයත් දත්ත එක දත්ත සමුදාවක් තුළ එක හරි එක් කියලා කිව්වත් කමක් නැහැ. එක් දත්ත සමුදාවක් තුළ ක්‍රමානුකූලව
එක් දත්ත සමුදාවක් තුළ ක්‍රමානුකූලව වෙන වෙනම එක් දත්ත සමුදාවක් තුළ ක්‍රමානුකූලව වෙන වෙනම වගු කිහිපයක ගබඩා කරන අතර ක්‍රමානුකූලව වෙන වෙනම වගු කිහිපයක ගබඩා කරන අතර වගු කිහිපයක ගබඩා කරන අතර ඉන්පසු වගු කිහිපයක ගබඩා කරන අතර ඉන්පසු එම වගු අතර සම්බන්ධතාවයන් වර්ණන relationships සම්බන්ධතාවයන් වර්ණන relationships ප්‍රබල අවශ්‍ය පරිදි ගොඩනගා දත්ත කළමනාකරණය සිදු කරයි. අවශ්‍ය පරිදි ගොඩනගා දත්ත කළමනාකරණය සිදු කරයි. අවශ්‍ය පරිදි ගොඩනගා දත්ත කළමනාකරණය සිදු කරයි. right. එතකොට පුතේ අවශ්‍ය පරිදි ගොඩනගා දත්ත කළමනාකරණය සිදු කරයි. එතකොට සම්බන්ධක ආකෘතියකදී මොකද කරන්නේ? එකම දත්ත සමුදාය ඇතුලේ අවශ්‍යතා පරිදි වගු කිහිපයක් නිර්මාණය කරලා ඊට පස්සේ ඒ වගු අතර සම්බන්ධතා නැත්නම් relationships හදන්න පුළුවන් ඒත් අවශ්‍ය පරිදි. ඊතානමශීලී. හරි. රූපිකුත් පෙන්නලා තියෙන්නේ නේද? ටේබල් A සහ ටේබල් B අතර සම්බන්ධය ගොඩනගෙන ආකාරයනේ. ටේබල් A ට ටේබල් B ඇරයුම් කරනවා සම්බන්ධතාවයක් ගොඩනගන්න වටිපේ. නේ? right බලන්නකො මේ තියෙන්නේ the beginning of a wonderful reaction නේ. මේ wonderful විස්මය දරන සුළු සම්බන්ධතාවයක් ආරම්භ කරන්න නේ B A ට කතා කරනවා. right. අවසාන කාරණේ ලියන්න. හතරවෙනි කාරණේ සම්බන්ධක දත්ත සමුදාවක් නිර්මාණය සහ කළමනාකරණය කිරීම සඳහා සම්බන්ධක ඉන්නකම ඇතුළේ ලියගෙන ඉන්න මම කියන එක ක්ලෝස් කරන්න එපා. සම්බන්ධක දත්ත සමුදා කළමනාකරණ ඒකට කියනවා උදේ ඉතින් ළඟා ගන්න RDBMS කියලා. ඉන්නට මම ක්ලෝස් කරන්න ඉන්නවා. සම්බන්ධක දත්ත සමුදා කළමනාකරණ RDBMS Relational Database Management Systems කියන. හරි දැන් ඉස්සෙල්ලා කතා කරේ database management systems මේ තියෙන පොදු තත්ත්වය. දත්ත සමුදා කළමනාකරණ පද්ධති කියන්නේ. මේ තියෙන්නේ සම්බන්ධතා දත්ත සමුදා කළමනාකරණ පද්ධතිය. එතකොට ඉස්සරහට එනවා R Relational Database Management Systems. කියලා ඉන්නකොට මම ක්ලෝස් කළා. ලියන්න භාවිතා කළ යුතුය.
right එතකොට සම්බන්ධක දත්ත සමුදාවක් නිර්මාණය කරන්න සම්බන්ධක කිව්වත් සම්බන්ධතා දත්ත සමුදාවක් කිව්වත් අවුලක් නැහැ. සම්බන්ධක දත්ත සමුදාවක් නිර්මාණය කරන්න පාවිච්චි කරන software එකට කියනවා අපි සම්බන්ධක දත්ත සමුදා කළමනාකරණ පද්ධතිය. නැත්නම් සම්බන්ධතා දත්ත සමුදා කළමනාකරණ පද්ධතියක් කියනවා. ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ relational database management system එකක්. ඉන්නකකින් කියනවා RDBMS කියලා. හරි එතකොට අර අපි කලින් Qt එකේ දැක්ක Access Oracle ඔය ඔක්කොම මේකට අයිති උදාහරණ නේ. හරි right ඊට පස්සේ අපි එනවා පස්වෙනි ආකෘතියට. හරි බලන්න කියනවා මෙහෙම වස්තු සම්බන්ධක ආකෘතිය object relational model. එතන relational ගතිය තියෙනවා. වස්තු සම්බන්ධක ආකෘතිය මොකද කියන්නේ? මෙයද සාමාන්‍ය සම්බන්ධක ආකෘතියට බොහෝ සෙයින් සමාන වේ. එතකොට වස්තු සම්බන්ධක ආකෘතිය කියන එක බොහෝ දුරට සමානයිලු සම්බන්ධක ආකෘතියට. සම්බන්ධක ආකෘතියට බොහොම සමානයිලු. මෙය විස්තృత සම්බන්ධක ආකෘතිය ලෙසද හඳුන්වයි. මේකට පාවිච්චි කරන නම මොකක්ද? විස්තృత සම්බන්ධක ආකෘතිය කියලා. හරි. නමුත් මෙහිදී දත්ත සමුදාය කළමනාකරණය සඳහා Python, Java, C++ වැනි වස්තු නැඹුරු භාෂාවක් භාවිතා කළ යුතුය. හරි ඒ කියන්නේ මේවා සාමාන්‍ය programming languages වලින් වස්තු සම්බන්ධක ආකාරයේ දත්ත සමුදායක් කළමනාකරණය කරන්න බෑ, පාලනය කරන්න බෑ. හිතන්නකෝ මෙහෙම මේ database එක ඔය කියන ආකාරයේ පස්වෙනි වර්ගයට අයිති database එකක් නම් වස්තු සම්බන්ධක ආකෘතියක් නම් අනිවාර්යයෙන් මේ database එක කළමනාකරණය කරන පාලනය කරන ප්‍රෝග්‍රෑම් නිර්මාණය කරන්න ඕනේ. වස්තු නැඹුරු programming languages. ඒක අපි තාම කතා කරලා නැහැ. වස්තු නැඹුරු පරිගණක භාෂා කියන එක තාම අපි කතා කරලා නැහැ. හරි? ඒක Python කරනකොට අහුවෙනවා ඈ. ඊගාට කියන මුල් ආකෘති වලට ඔන්න තේරුම් ගන්නකො මේ මුල් ආකෘති වලට ජය ගැනීමට නොහැකි වූ පරිගණක ආශ්‍රිත නිර්මාණකරණය computer aided drawings භූගෝලීය තොරතුරු පද්ධති GIS කියන්නේ geographical information systems බහුමාධ්‍ය ආචයන පද්ධති multimedia storage system ඔය තියෙන්නේ YouTube එකේ බලන්න YouTube වල එක වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ ගබඩා කරාට පස්සේ ඒ වීඩියෝ එක පුතේ එක සැරේ ලක්ෂ ගානකට බලන්න පුළුවන්. හරි? එතකොට මේ YouTube වල අපි බලන හැම වීඩියෝ එකක්ම අපි අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකක්ම තියෙන්නේ කොහෙද? database එකකද? එතකොට මේ database එක බොහොම ප්‍රබල database එකක් වෙන්න ඕනි. එකම data එක දැන්. එතකොට අපි දාන වීඩියෝ එක කියන data එකනේ. ඒක හැමෝටම share කරනවා. ඉල්ලන හැමෝටම දෙනවා. හරි වැනි අංශ ජය ගැනීමට මෙම ආකෘතියට හැකි විය. එතකොට වස්තු සම්බන්ධක ආකෘතිය කියන ආකෘතිය නිසා තමයි පුළුවන් උනේ මොකද්ද? ඔය කියන විදිහේ විශිෂ්ට දත්ත කළමනාකරණයක් සිදු කරන්නේ. හරි? ඊට පස්සේ ඔයගලන්ට පොඩි අදහසක් දෙන්න මම දාලා තියෙනවා රූපයක්. මේ ආකෘතිය වල විකාශනයේ කාලයත් එක්ක මේ බලන්න. traditional file 60 දශකයේ 60s කියලා දාලා තියෙන්නේ. traditional file කියලා කියන්නේ flat file එක, සාම්ප්‍රදායික file එක. ඊගාට 70 දශකයේ තමයි hierarchical database model එක ආවේ. හරි? එතකොට අර දූරක ආකෘතිය. ඊගාට 70 දශකයේම තමයි network database model. ඒ කියන්නේ ජාල ආකෘතියක් ආවේ. 80 දශකයේ තමයි relational database model එක එන්නේ. ඒ කියන්නේ සම්බන්ධක ආකෘතිය. හරි? ඊගාට 90 දශකයේ තමයි object oriented database model. ඒ කියන්නේ වස්තු නැඹුරු දත්ත සමුදා ආකෘතිය. ඊට පස්සේ 90 දශකයේම නිර්මාණ වුණා මොකද්ද? object relational database model. එතකොට කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් object oriented database model එකේ object relational database model එකේ තියෙන වෙනස මොකක්ද? වෙනසක් තියෙනවා. වෙනස තමයි මොකද ඒ රූප දෙක බලන්නකො. object oriented database model කියන එකේ පුතේ ඇතුලේ දාලා තියෙන්නේ රවුමක්, ත්‍රිකෝණයක්, කොටුවක්, නැත්නම් සමජාත්‍රාෂ්ට්‍රයක්, ත්‍රිකෝණාෂ්ට්‍රයක් වගේ දෙයක් නේ. object relational වල මොකක්ද තියෙන්නේ? ඒක ඇතුලේ අර දේවල් තියෙන අතරේ මෙහෙම ඉරි කැලේ ටිකකුත් තියෙනවා. ඒ ඉරි කැලේ වලින් කියලා කියන්නේ පුතේ අක්ෂරමය දත්ත කියන්නේ. හරි? ඉරි කැලේ නැතුව හැඩතල විතරක් තියෙනවා නම් ඒ කියන්නේ objects විතරයි. objects කියන්නේ මොනවද?
පින්තූර, ශබ්ද, වීඩියෝ ඒවා විතරයි කියන්නේ. එහෙනම් අපි තේරුම් ගන්න ඕන මොකක්ද? object oriented data object oriented database model එකේදී ගබඩා කරන්න පුළුවන් උනේ මොනවද? පින්තූර, ශබ්ද, වීඩියෝ කියන objects විතරයි. දත්ත විදියට. හැබැයි object relational database model එකේදී පුළුවන් වුණා මොකක් කරන්න? පින්තූර, ශබ්ද, වීඩියෝ වලට අමතරව අකුරු ඉලක්කම් සංකේත වලින් සම්බන්ධ දත්තත් ගබඩා කරන්න. එහෙනම් අපිට හිතන්න පිළිපද 6 වෙනි ආකෘතිය කියන්නේ object relational database model එක කියන්නේ අතර පොතේ 4 වෙනි ආකෘතිය විච්ච relational model එකේ 5 වෙනි ආකෘතිය විච්ච object oriented database model එකේ ඔය models දෙකේ සංකල්පය. හරි. ඒතර වර්තමානයේ පාවිච්චි කරන්නේ object relational database model එක. එතකොට වර්තමාන database එකක් ඇතුලේ අකුරු ඉලක්කම් සංකේත වලින් සමන්විත දත්ත ගබඩා කරන්න පුළුවන්. පින්තූර, ශබ්ද, වීඩියෝ වගේ දේවල් ඒ ඇතුලේ තියෙන්න පුළුවන්. ඔන්න ඔක තමයි models ටික. right. ඊට පස්සේ පොඩි විස්තරයක් දෙනවා ලියා ගන්න. ඔය මම කිව්ව ටික ලියා ගන්න තියෙනවා. මොනවාරි අහන්න ප්‍රශ්න තියෙනවද? ටික වෙලාවකින් ප්‍රශ්නයක් ඇහුවේ නැහැ. නින්ද ගිහලා. ආකාශ මොකද අපතේ? ආකාශ නෑ ප්‍රශ්න මොකුත් නෑ. අවුලක් නැහැ. අනිත් අය නදුන් කියනවා ක්ලියර් කියලා. විදුෂිත් කියනවා ප්‍රශ්න නැහැලු. හසානිත් කියනවා වැඩේ ක්ලියර්ලු. right. හොඳයි හොඳයි. අවුලක් නැහැ. අපි නම් මේකේ නෝට් එකක් ලියාගමු. ලියන්න ඊගා පිටුවේ නෙමෙයි. ඊගා විතර හිස්තනේ කාරණා කීපයක් තියෙනවා ලියා ගන්න. පළවෙනි කාරණේ තරලකරන් දාලා ලියන්න මේම. රූල් ටිකක් වෙන් කරලා තියෙනවානේ. නේ? ඒකේ තරලකරන් දාලා ලියන්න. ඉහතදී හඳුනාගත් පළවෙනි කාරණේ තරලකරන් දාලා ලියන්න. ඉහතදී හඳුනාගත් පැතලිගොනු කමා දූරක කමා සම්බන්ධක පැතලිගොනු කමා දූරක කමා ජාල සහ සම්බන්ධක. ඉහතදී හඳුනාගත් පැතලිගොනු කමා දූරක කමා ජාල සහ සම්බන්ධක යන සියලු දත්ත සමුදා ආකෘති වලට අයත් දත්ත සමුදාවන් තුල යන සියලු දත්ත සමුදා ආකෘති වලට අයත් දත්ත සමුදාවන් තුල ගබඩා කළ හැකි වූයේ අකුරු කමා ඉලක්කම් සහ සංකේත වලින් සමන්විත අකුරු කමා ඉලක්කම් සහ සංකේත වලින් සමන්විත දත්ත පමණි. අකුරු කමා ඉලක්කම් සහ සංකේත වලින් සමන්විත දත්ත පමණි.
right එතකොට පුතේ කියන්නේ මොකද අපි මුලින්ම හඳුනාගත්ත පැතලිගොනු දූරක ජාල සහ සම්බන්ධක ඔය ආකෘති හතරෙම ඒ කියන්නේ ඔය ආකෘති වලට අයිති දත්ත සමුදා හතරෙම දත්ත විදියට ගබඩා කරන්න පුළුවන් උනේ මොනවා විතරද අකුරු ඉලක්කම් සංකේත වලට අයත් දත්ත පමණයිලු right දෙවෙනි කාර්යයට රුල කරින්න නැතුව අලුත් පේජයකට ඇවිල්ලා තරලකම් දාලා ලියන්න පසුව පින්තූර කමා ශබ්ද සහ වීඩියෝ ආකාරයේ දත්ත පින්තූර කමා ශබ්ද සහ වීඩියෝ ආකාරයේ දත්ත ගබඩා කළ හැකි ආකෘතියක් ලෙස වීඩියෝ ආකාරයේ දත්ත ගබඩා කළ හැකි ආකෘතියක් ලෙස වස්තු නැඹුරු ආකෘතිය වස්තු නැඹුරු කියන එක ඉන්නොට කම ඇතුළේ ලියා ගන්න වස්තු නැඹුරු ආකෘතිය නිර්මාණය කෙරිනි වස්තු නැඹුරු ආකෘතිය නිර්මාණය කෙරිනි හරි එතකොට මොකක්ද කියන්නේ අද මුලින් නිර්මාණය කරපු පැතලිගොනු දූරක ජාල සහ සම්බන්ධක කියන ආකෘති වල තිබුණේ තියන්න පුළුවන් අකුරු ඉලක්කම් සංකේත වලින් සමන්විත දත්ත විතරයි ඊට පස්සේ වස්තු සම්බන්ධක ආකෘතිය නිර්මාණය කරා ඒ ආකෘතිය ඇතුළේ තියාගන්න පුළුවන් වුණාලු පින්තූර ශබ්ද සහ වීඩියෝ වැනි දත්ත හරි තුන්වෙනි කාරණේ අවසානයේදී අවසාන ලියන්න බෑ අවසානයේදී කියලා කියන්න පුළුවන් ඕනනම් අදට සාපේක්ෂව නමුත් හෙට අනිද්දා අනිද්දා ඉදිරියේදී මොනව නිර්මාණය වෙයිද කියලා අපි කියන්න දන්නේ නැහැ නේ එහෙනම් ඒ නෝට් එක තව කාලයක් ගිහලා බලුවට පස්සේ අවුල් වෙන්න පුළුවන් නේ එහෙනම් අවසානයේ ලියන්න එපා ලියන්න ඉන්පසු කිව්වම අර සිද්ධිය වලට පස්සේනේ ඉන්පසු වස්තු නැඹුරු සහ සම්බන්ධක යන ආකෘතීන්ගේ වස්තු නැඹුරු සහ සම්බන්ධක යන ආකෘතීන්ගේ එකතුවකින් වස්තු සම්බන්ධක ආකෘතිය ගොඩනැගුණි වස්තු සම්බන්ධක ආකෘතිය ගොඩනැගුණි එතකොට හයවෙනි ආකෘතිය විදිහට ගොඩනැගුණා සම්බන්ධක සහ වස්තු නැඹුරු ආකෘති වල එකතුවෙන් වස්තු සම්බන්ධක ආකෘතිය ගොඩනැගුණි මේ අනුව ගොඩනැගුණි full stop මේ අනුව වස්තු සම්බන්ධක ආකාරයේ දත්ත සමුදාවක් තුල මේ අනුව වස්තු සම්බන්ධක ආකාරයේ දත්ත සමුදාවක් තුල සියලුම ආකාරයේ දත්ත ගබඩා කිරීමේ හැකියාව ලැබුණි
සියලුම ආකාරයේ දත්ත ගබඩා කිරීමේ හැකියාව ලැබුණි. right. සියලුම ආකාර දත්ත ගබඩා කිරීමේ හැකියාව ලැබුණි. හරි. right. එතකොට අපි මේ එක සෙක්ෂන් එකක් අවසන් කළා. මොකද දත්ත සමුදා ආකෘති 6 හඳුනාගත්තා. එතකොට දැන් අපි තේරුම් ගන්න ඕනි ඔය 6න් වර්තමානයේ පාවිච්චි කරන්නේ මොකද්ද? 6 වෙනි ආකෘතිය වස්තු සම්බන්ධක ආකෘතිය. වස්තු සම්බන්ධක ආකෘතියේ තියෙන විශේෂත්වය මොකක්ද? සියලුම ආකාරයේ දත්ත ගබඩා කරන්න පුළුවන්. මොනවද සියලුම ආකාරය කියන්නේ? අකුරු ඉලක්කම් සංකේත වගේම පින්තූර ශබ්ද වීඩියෝ ආදී සියලු දත්ත. කිසි ભેදයක් නැහැ. සියල්ලම ගබඩා කරන්න පුළුවන්. එහෙම ගබඩා කරලා තියාගෙන කළමනාකරණය කරන්නත් පුළුවන්. ඔන්න කතාව. right. ඊට පස්සේ මාතෘකාවක් තියෙනවා හයවෙනි පිටුවේ දත්ත සමුදාය පද්ධති වලට එරෙහිව ගොනු පද්ධති සැසඳීම කියලා මේක සිලබස් එකේ තියෙන ඉඳ තමයි මේක දාලා තියෙන්නේ. අතර මේක අපිට එච්චරම වැදගත් මාතෘකාවක් නෙමෙයි උත්තේ. ඒ කියන්නේ මේක කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් 60 දශකයේනේ පළවෙනි දත්ත සමුදාය ආකෘතිය විදිහට ෆ්ලැට් ෆයිල් නැත්තම් පැතලි ගොනු ආකෘතිය හැදුනේ. අර රූපේ පෙන්ලා තියෙන්නේ. හැබැයි 60 ගණන් වලට කලින් 50 දශකයේදී පරිගණක භාවිතයෙන් දත්ත කළමනාකරණය යම් ප්‍රමාණයකට කරලා තියෙනවා. හරිද? ඒතර පුතේ ඒ කාලේ දත්ත කළමනාකරණය කරනකොට ඩේටාබේස් නැහැනේ. ඒ හින්දා සාමාන්‍ය ගොනුවක සාමාන්‍ය ෆයිල් එකක තමයි දත්ත ගබඩා කරලා තියෙන්නේ. වර්තමානයේ අපි ගබඩා කරන්නේ ටෙක්ස්ට් ෆයිල් වල, නෝට්පැඩ් ෆයිල්. අන්න වගේ ෆයිල් එකක දත්ත ගබඩා කරලා තියාගෙන තමයි මෙහෙवला තියෙන්නේ. ඒ හින්දා අපිට මේ හයවෙනි පිටුවේ තියෙන මාතෘකාවෙන් කතා කරන්න තියෙන්නේ මොකද්ද? ඔය අර සාමාන්‍ය ටෙක්ස්ට් ෆයිල් එකක ගබඩා කරලා තියාගෙන දත්ත කළමනාකරණය කිරීම සහ ඩේටාබේස් එකක ගබඩා කරලා තියාගෙන දත්ත කළමනාකරණය කිරීම අතර තියෙන සහ තිබුණු වෙනස්කම් ගැන. ඒකෙන් ලොකු මාතෘකාවක් නෙමෙයි, අපි ගොඩක් මහන්සි වෙලා ඉගෙන ගන්න ඕනේ මාතෘකාවක් නෙමෙයි ඈ. මම නෝට් එක දෙන්නම්. හරි. ඔතනින් ඒ කාරණා ටික අවසන් වෙනවා. ඊට පස්සේ පොඩ්ඩක් එන්න ටියුට් එකේ 8 වෙනි පිටුවට 8 මාතෘකාව අතිශයින් වැදගත්. හරි 8 පටන් ගන්න අවුදේ සම්බන්ධක දත්තපාදක ආකෘති වල ප්‍රධාන උපාංග විදහාපායි කියලා මේ මාතෘකාව. හරි right. අන්න එතනදී අපි හරියටම අඳුර ගන්නවා අපේ සිලබස් එකට අනුව උසස් පෙළ සිලබස් එකට අනුව මොකද්ද මේ වගුවක් කියන්නේ, වගුවක තියෙන අවයවයන් මොනවද, ඒවට කියන නම් මොනවද, පැහැදිලිද? එහා සම්බන්ධ සියලු කාරණා ටික. හරි right. එහෙනම් අද දවසේ මම පන්තිය නවත්තන්න කලින් මට ඕන ටික මම කතා කරලා අවසන් කරා. මම මේකේ පුතේ ලියපු නෝට් එකක් ගෲප් එකට දාන්නම්. ඒතර ඊගා දවසේදී මේ නෝට් එක ලියලා තියාගන්න. එතකොට අපිට මේ වෙලාවෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ඈ. හරි. මේ අද කතා කරපු දේවල් සම්බන්ධව මොකද ප්‍රශ්න තියෙනවද? කියන්න බලන්න. දැන් මොකද ප්‍රශ්න තියෙනවද? ප්‍රශ්න නැත. හරි. එම්නම් මේ අදට අපි ක්ලාස් එක නවත්තමු. ලබන සුමාන පුතේ මම මේ ලබන සුමානේ ක්ලාස් එක කරන්න කලින් මම නෝට් එක දානවා. නෝට් එක පොඩ්ඩක් ලියලා තියාගන්න. එතකොට අපිට ගොඩක් කාලය ඉතුරු කරගෙන